මගේ දරුව ගැන තමයි තියෙන ප්‍රශ්නේ. එයා ඉස්කෝලයන්ට මුලින් මං අධිමති කළා. දැන් ඉස්කෝලයන් විදියක් නෑ කොහොමටත්ම. එයා උදේ හැමදාම උදේට ඇඳගත්තර පස්සේ ටිකලා කෙනකොට එයාට වමන යනවා උදේට. බඩේ කැක්කුමක් එනවා. පස්සේ අපි දොස්තරලා උඟ දෙනෙක් ගාවට දරුවව එක්කන් ගියා. ඒ එක්කන් ගියාට දොස්තර මහතුරු කියනවා ලෙඩක් නෑ කියලා. මනේ මන්ද දරුව දැන් වෙනතට කෙට්ටුයි. කාමරෙට ඇත්තලා ඉන්නවා. ඉස්කෝලෙනුත් එක එක පැමිණි ලියාව දරුව ගැන. ළමය දඟ වැඩි කියනවා. ඉගෙන ගන්න නෑ කියනවා. අනිත් ළමයින්ට ගහනවා කියනවා. කරදර කරනවා කියනවා. පන්තියේ සමහර වෙලාවට පන්තියේ නෑ කියනවා. පස්සේ විදුහල්පතිතුමා අපිට එන්න කියලා මටයි මගේ නෝනටයි දරු වස් කරගන්න කිව්වා ඉතින්. දරු වස් කරගෙන මං කොහෙක් යන්නද? පස්සේ ඒගොල්ලෝ කියනවා ලියුමක් ලියලා මේක රස්සම් කරන්න කියලා. බලපුවා මේකේ තියෙන දරුවෝ අපි කැමැත්තෙන් අස් කරනවායි කියලා. මම ළමයා ඉස්කෝලේට යන ළමයා හදන්නනේ. එහෙම වෙච්චාම මං කොහේ අරන් ගින් හදන්නද ළමයාව? ඉස්කෝලේ කැමති නැහැ මගේ දරුවා තියාගන්න. දරුවා අසනීපෙන් ඉන්නේ. මේක අපි දෙන්නටම ලොකු ප්‍රශ්නයක්. මගේ එකම දරුවා ඉස්කෝලේ ළමයා ඉන්නේ. වෙන ඉස්කෝලේ බාර ගන්න එකුත් නැහැ මගේ ළමයාව. මට තේරෙන්නේ නැහැ මොනවද කරන්න කියලා. දරුවා ටීචර් ගහලක් තියෙනවා. ඒ වටනම් කමක් නැහැ ඉතින් ගුරුරු ගහන්න ඕනේ නැතිනේ ළමයා හදන්න. ඒ වුණාට මට තියෙන ප්‍රශ්නේ තමයි මගේ දරුවා ගැන. ලෙඩ වෙන එකයි ඉස්කෝලේ අස් කරගන්න කියන එකයි දන් කරන එකයි මට තේරෙන්නේ නැහැ මම මොනවද කරන්න ඕනේ කියලා. තෙරුවන් සරණයි. සසර දනව්ව වැඩසටහන මනෝවිද්‍යාත්මක කාරණා වගේම බුදුදහමත් එක්ක පුද්ගල ජීවිතයේ විවිධ ගැටලු පිළිබඳව සාකච්ඡා කරන, එවැගේම මිනිසයා තමන්ගේ ජීවිතයේ නිසියාකාරව හොඳ සමබර මානසිකත්වයකින් පවත්වා ගන්නේ කොහොමද කියන එක පිළිබඳව සාකච්ඡා කරන වැඩසටහන. අදත් ජ්‍යෙෂ්ඨ මනෝ උපදේශක, මනෝ චිකිත්සක වෛද්‍ය චමින්ද වීරසිරිවර්ධන මහත්මයාත් සමග අපි මේ වැඩසටහනත් සමග එකතු වෙන අවස්ථාව. ඔබට අප අද දවසේ සිහිපත් කරන්න කැමති මේ වැඩසටහනත් එක්ක සවිශේෂ කරුණු රාශියක් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ලෞතර බුදුරජාණන් වහන්සේ දේශනා කළේ පුත්තා වත්තු මනුස්සානම්. මිනිසුන්ට තියෙන ලොකුම සම්පත තමයි දරුවෝ කියන්නේ. ඒ වගේම දරුවෙකුගේ ජීවිතේ ක්‍රමානුකූලව සකස් කරගත්තොත් ඒ තුළ බිහිවෙන වැඩිහිටියා සමාජයට යහපතක් කරන පුද්ගලයෙක් වෙනවා. මංගල සූත්‍රයේදී විශේෂයෙන් දරුවන්ගේ ජීවිතය ගැන කතා කරන්නේ අසේවනාච බාලානං පණ්ඩිතානංච සේවනා පූජාච පූජනීයානං. මේ මංගල කාරණාවක් හැටියට බාලයන් ඇසුරු නොකර පණ්ඩිතයන් ඇසුරු කරමින් කටයුතු කිරීම. හැබැයි බාල පණ්ඩිත කියන මේ කාරණාවන් ගැන කතා කරද්දී බොහෝ වෙලාවට ගුණ නුවණින් හීන උදවිය පිළිබඳවයි අපේ විශේෂ අවධානය යොමු වෙන්නේ. නමුත් අපිට හිතෙනවා මේ බාල පණ්ඩිත කියන මේ කාරණාවේදී බාහිර පුද්ගලයන් පමණක් නෙමෙයි නිවසේ දෙමව්පියනුත් බාලගතිවලින් යුක්ත නම් ඒ දරුවෝ වැරදි ජීවිතවලට යොමු වෙනවා. හැබැයි දෙමව්පිය වුණත් පණ්ඩිත ජීවිතවලින් එහෙමත් නැත්නම් ගුණධර්මයන්ගෙන් යුක්ත උදවිය නම් ඒ සමාජයට දායක කරන දරුවා සමාජයට ආශිර්වාදයක් වෙනවා. අද අපිට දකින්න ලැබෙනවා වෛද්‍යතුමනි බොහෝ වෙලාවට මේ දරුවන් තුළ විවිධ විෂම මානසික තත්ත්වයන්. ඇතැම් වෙලාවට දෙමව්පියෝ කියන අපේ ළමයි කියන දේ අහන්නේ. සමහරු කියනවා හරිම නිද්‍රාශීලී. සමහරු කියනවා මේ දරුවෝ කල්පනා ශක්තිය දැන් අඩුයි, විවිධාකාරයේ ඔවුන්ගේ මානසික තත්ත්වයන් වෙනස් වෙලා කියලා. පාඩම් කරන්නේ නැහැ, පාඩම් හිටින්නේ නැහැ. ඇතැම් වෙලාවට අපිට පාසල්වල වගේ දකින්න ලැබෙනවා ළමයි හරිම කුලෑටි, ඉදිරියට එන්නේ නැහැ, ඉදිරියට ගන්න බෑ. මේවාගේ විවිධ කාරණා. ඒ වගේම තව ටිකක් වැඩි මල් වෙනකොට අපිට පේන දෙයක් තමයි විශේෂයෙන් මද්ද්‍රව්‍ය වගේ දේවල් වලට ඇබ්බැහි වෙන ගතිය. මේ දරුවා සකස් කර ගැනීමේදී ඒ දෙමව්පියෝ යම් අවධානයක් යොමු නොකළ පැති නිසා අපිට හිතෙනවා මේ දරුවන්ගේ මෙවන් මානසික තත්ත්වයන් ගොඩනැගෙනවා ඇති කියලා.
මං ඔබතුමාට මේ යොමු කරන්නම්. දැන් මේ දරුවන් නිසි පරිදි සකස් කර ගැනීම පිළිබඳව දෙමව්පියන්ගේ ගැටලුවට අපිට තියෙන දැන් ඔය මම මුලින් සඳහන් කරපු කාරණාවලදී අපිට තියෙන ප්‍රධාන මානසික ගැටලුව කුමක්ද කියලා ඔබතුමා කොහොමද අඳුනාගන්නේ මේ දරුවන් සම්බන්ධයෙන්? දරුවන් සරණයි සියලුම දෙනාට. මං හිතනවා අපේ සියලුම ප්‍රේක්ෂකයෝ දන්නවා අපි දැන් මේ අර මානසික ආතතිය කලමනාකරණය කිරීම පිළිබඳ වැඩසටහන් මාලාවේ අපි පළවෙනි වැඩසටහන කලින් කරා. දැන් ඔබ වහන්සේ මතක් කළා වගේ අද අපේ තියෙන්නේ ඒකේ දෙවෙනි වැඩසටහන. එතකොට දැන් මෙතන ඔබ වහන්සේ මතක් කළා වගේ මෙතන තියෙනවා හරි ලස්සන කාරණාවක්. ඒක තමයි මේ දරුවන්ට එල්ලවන මානසික පීඩනය. දරුවන්ට එල්ලවන මානසික පීඩනය වැඩිහිටියන්ට එල්ලවන මානසික පීඩනයට හරි සංකීර්ණ සහ පසුකාලීනව සමාජ විද්‍යාත්මක මනෝවිද්‍යාත්මක ගණනාවක මූලාරම්භයේ හැටියට දැන් ලෝකේ හඳුනගෙන තියෙනවා. ඔව්. ඒ නිසා මට හිතෙනවා හාමුදුරුවනේ අපේ දෙමව්පියෝ අපේ ගුරුවරු මේ හැමදෙනාම මේ දරුවන්ට මානසික ආතතිය එල්ල කිරනකොට හරි කල්පනා කරන්න ඕන පැති ගොඩාක් තියෙනවා. එහෙම නැති වුණොත් ඔහුගේ මොළයට විශාල හානියක් වෙලා අර ඔබ වහන්සේ මතක් කරපු විවිධ සමාජ ගැටලු, විවිධ පෞරුෂ ගැටලු, විවිධ අපයෝජන, විවිධ අපගමනීය චර්යාවන් පසුකාලීනව ළමයි පෙන්වන්න පටන් ගන්නවා. වැඩිහිටි වීයේ වෙන්න පුළුවන්, පෞල් ජීවිත ගත කරනකොට වෙන්න පුළුවන්. එහෙනම් මට හිතෙනවා අපේ හැමදෙරුනේ අපි දැන් අර මානසික ආතතිය මේ දරුවන්ට බලපාන හැටි ගැන අද වැඩියෙන් අපි අවධානය යොමු කරමු. ඊළඟ වැඩසටහනක අපි බලමු කොහොමද මේ මානසික ආතතිය කලමනාකරණය කරන්නේ. ඒ කියන්නේ ඔබතුමා සඳහන් කරනවා දෙමව්පියන්ට බලපාන ක්‍රමයට නෙමෙයි දරුවන්ට මානසික ආතතිය බලපාන්නේ කියලා. බලපාන්නේ. ඒකේ පොඩි වෙනසක් තියෙනවා. සහ මොකද දැන් මෙතන තියෙන ගැටලුව අපේ හැමදෙරුනේ දැන් දරුවෙකුට මානසික ආතතිය එල්ල වෙනකොට අර දරුවෙකුට තියෙන සම්පත් ඒක කලමනාකරණය කරගන්න හරි අඩුයි. දැන් ඒගොල්ලන්ගේ මොලේ හරියට වැඩිලා නැහැ, කුසලතා වැඩිලා නැහැ, සපෝ ඒ කියන්නේ ඒගොල්ලන්ට උදව් කරන පිරිස අඩුයි. එනිසා දරුවෙක් මානසික ආතතියට එල්ල වෙනකොට ඉතාලම දැඩි විඩාවටපත් වෙනවා. ඒ විතරන්නේ දැන් මෙතන තියෙන ගැටලුව තමයි අභ්‍යන්තර ඉන්ද්‍රියම් පවා විනාශ වෙන්න පුළුවන් දේ නේද? විනාශ වෙනවා, මොලේ ඇතුළේ විනාශ වෙනවා. ඒ විතර නෙමෙයි හැමතුනේ දැන් දරුවන්ට මානසික ආතතිය එල්ල වෙන්නේ මොලේ හරි ලෙස වැඩිලා නැති අවධියක. දැන් අපි දන්නවා මොලයක් සාමාන්‍යයෙන් අවුරුදු ගණනාවක් තිස්සේ වැඩෙනවනේ. එතකොට දැන් අපිට මානසික ආතතිය එල්ල වුණාට අපිට පුළුවන් මොනවා හරි ක්‍රමයක් යොදලා මේක පාලනය කරගන්න. දරුවෙකුට මොලේ වැඩිලා නැහැ, කුසලතා නැහැ, ආකල්ප හැදිලා නැහැ. ඒ නිසා දරුවෙක් හරි අසරණයි. ඒ නිසා දරුවෙකුට මානසික ආතතිය එල්ල වෙනකොට අපි හිතනවට වඩා භයානකයි. එතකොට අපි කියනවානේ කුඩා කාලේ දුක් විඳහම තමයි ලොකු වෙනකොට හොඳ සැප පහසු ජීවිත ගෙවන්න පුළුවන් වෙන්නේ. ඒ දුක් විඳා කියන එකේ අදහස හැමදෙරුනේ මානසික පීඩනය එල්ල කිරීම නෙමෙයි. දැන් ඒවා හැම වෙලේම අපි මේ වැරදියට අර්ථකථනය කරනවා. දැන් දුක් විඳා කියන එකේ අදහස දැන් හිතන්නකෝ දැන් ළමයේ මහන්සි වෙලා වැඩ කරන එක. තාත්තා උඹ වැඩ කරද්දී කුඹරට බහැලා උදව් කරනවා. හැබැයි එතන මානසික ආතතියක් නෙමෙයි තියෙන්නේ. දැන් මේ මිනිහෙක් මහන්සි වෙලා වැඩ කිරීමයි මානසික ආතතියයි කියන කතන්දරේ වෙනස්. දැන් ළමයි අනිවාර්යෙන් දෙමව්පියන්ට උදව් කරගෙන තමන්ගේ වැඩ ටික කරගෙන මේ ලොකු මෙහෙයක් කරන්න ඕනේ. දැන් දුප්පත් ළමයෙක් වුණත් එයා ඒ දුප්පත්කම කියන එක කියන්නේ මානසික මේ විඩාවක් නැතුව යන්න පුළුවන් මේක. ඒ නිසා ඒ දුක් විඳා කියන එක කියන්නේ මානසික පීඩාවට පත්වීම නෙවෙයි. ඔව්. ඒ නිසා මම හිතනවා අපි ඉස්සෙල්ලම මේ දරුවන්ට මානසික ආතතිය එල්ල වෙන ප්‍රධාන ආකාර තුනක් තියෙනවා. ඔව්. මට හිතෙනවා හැමදෙරේ අපි ඉස්සෙල්ලම මේ දැන් මානසික ආතති ප්‍රතික්‍රියාව දරුවන්ට එල්ල වෙන විදිහ ගැන අපි මුලින්ම අපි සාකච්ඡා කරමු. මම හිතනවා අපි දැන් පොඩ්ඩක් රූප රාමුවට යොමු වෙලා අපි බලමු. දැන් මේකේ තියෙනවා මේ ධනාත්මක මානසික ආතතිය කියලා. උපහාසයට පේනවා ඇති මේ රූප රාමුවේ තියෙනවා ඒක. ඒතර මේ ධනාත්මක ආතතිය. ධනාත්මක ආතතියේ තියෙන ලක්ෂණය තමයි ළමයකට දැන් මේ අර පීඩනය එල්ල වෙනකොට ඒ එල්ල වෙන ප්‍රතික්‍රියාව හැම වෙලේම මේ එකම හැඩයක තියෙන්නේ නැහැ. දැන් ප්‍රතික්‍රියාව එල්ලුණාට පස්සේ ඔබ වහන්සේට පේන ඇති මේ රූපේ දැන් මේ මුලින් ප්‍රතික්‍රියාව වේගයෙන් මෙහෙම උඩට වැඩි වෙනවා. වැඩි වෙලා පස්සේ හිමින් අඩු වෙනවා. ඒ කියන්නේ දැන් උදාහරණයක් විදිහට හිතන්නකො දැන් ඔන්න දැන් ළමයෙක් මොන්ටිසෝරියට ගියා. අතොර ළමයෙකුට පොඩි පීඩාවක් තියෙනවා එතන. එතන මොන්ටිසෝරියට ගියාට පස්සේ ඒ මුලින් පීඩනය වැඩි වෙනවා.
හැබැයි දවස් කීපයක් යනකොට ළමයා මොන්ටිසෝරිට හුරු වුණාට පස්සේ හරි ඊට පස්සේ සන්තෝෂෙන් විනෝදෙන් ආතතිය වැඩි කියලා මොන්ටිසෝරි නොයව ඉන්න බෑ ඉන්න බෑ දැන් අපි හිතමු ළමයෙක් ඉස්සෙල්ලම ඉන්ජෙක්ෂන් එකක් ගහන්න ගියා කියන්නේ අපි දැකලා තියෙනවා ඒ ළමයා දඟලනවා කෑ ගහනවා පිරිහන් දෙනවා හැබැයි ඉන්ජෙක්ෂන් එක ගහවුවාට පස්සේ ළමයාගේ ආතතිය අඩු වෙනවා දැන් මේක පෙන්වන්නේ ඒකයි දැන් මේ මුලින් ආතතිය වැඩි දැන් මේ ප්‍රතික්‍රියාව පේන ඇති ඔබ වහන්සේට මුලින් ආතතිය වැඩි වෙලා මේ පස්සේ හිමීට බහැල යනවා ඔව් හිමීට බහැල යනවා එතකොට මේක අපි හැමෝටම සාමාන්‍යයෙන් තියෙන ආතතියක් අයිතක හම්දුරුනේ දැන් ළමයෙකුට මේ මට්ටමේ ආතතියක් අවශ්‍යයි මුලේ වැඩෙන්න සහ හැම වෙලෙම ළමයින්ට ඒ වගේ අත්දැකීම් ලබා දෙන්න ඕන මොන්ටිසෝරියට යන්නේ එක ඉන්ජෙක්ෂන් වලට නිරාවරණය වෙන එක තනියෙන් දේවල් වලට දාන එක ඒ කියන්නේ ඒ අභියෝගාත්මක අවස්ථාවකට අපි ලක් වෙනකොට පීඩනය පොඩ වැඩි වෙනවා ඒ පීඩනය වැඩි වෙන එකෙන් ඒක ධනාත්මක නිසා මොලේ හොඳට වැඩෙනවා ඒ නිසා මේ ධනාත්මක ආතතිය කිසිම හානියක් නැහැ ළමයින්ට ඉතාම හොඳට මොලේ හැදෙනවා සහ එයාගේ කුසලතා ගොඩාක් හදාගන්න මේ ධනාත්මක ආතතිය උදව් කරනවා ඒ නිසා අපිට ඒකේ එච්චර ප්‍රශ්නයක් නැහැ දෙවනි ආතති වර්ගය අපි හඳුන්වනවා දරාගත හැකි tolerable stress කියලා අපි කියනවා මේකට දරාගත හැකි මානසික ආතතිය දැන් ඔබ වහන්සේට පේන්නේ නැති මේ ඡායාරූපය දැක්කහම මේ අපේ පින්තූරේ අපි අපේ මේ ඒගොල්ලන්ට පෙන්නුවොත් දැන් මේ පින්තූරේ තියෙනවා දැන් ඔන්න මුලදී පීඩනය ටිකක් වැඩි වෙලා අඩු ඒ කියන්නේ ප්‍රතික්‍රියාවේ මට්ටම අඩු වෙන්න වෙලා යනවා දැන් උදාහරණයක් හිතන්නකෝ දැන් ඒ දරුවාගේ ළඟම කෙනෙක් පවුලේ සමාජිකයෙක් මිය ගියා දැන් ඒ පවුලේ අම්මා හරි තාත්තා හරි සහෝදරයෙක් මිය ගියාම අපි හැමෝටම විඩාවක් එනවා පීඩනයක් එනවා හැබැයි පීඩනය අපිට හොඳ උදව් කරන පිරිසක් හිටියෝ අපි ඒකට කියනවා සපෝටිව් සිස්ටම් කියන්නේ මාව බලා ගන්න කෙනෙක් උදව්වට කෙනෙක් සනසන්න කෙනෙක් හිටියොත් අර පීඩනයේ ප්‍රමාණය බෙදිලා යනවා මෙහෙම දැන් අපේ සංස්කෘතිය හැදිලම තියෙන හැමදුරෝනේ එහෙම බෙදා ගන්නනේ දැන් මේ අපේ ලංකාවේ සංස්කෘතිය ඒකනේ මේ මලගෙවල් වල මිනිහක් තියාගෙන ඉඳගෙන නෑ දෙයවි ඇවිල්ලා පිරිත් කියාගෙන ලකූ වැඩ ප්‍රමාණයක් තියෙනවනේ හැමදුරෝනේ මේ මලගෙයක් ආශ්‍රිතෝ මොකද මේ පීඩනේ හැමෝ අතරම බෙදෙනවා මේ අපේ සංස්කෘතියේ තියෙන හරි ලස්සන දෙයක් ඒක. ඒක අපි දරා ගන්නවා. ඒ නිසා අපිට මේක හොඳට දරා ගන්න පුළුවන්. ඔය ගෙදර කෑමවත් උයන්න ඕනේ නෑ. උයන්න ඕනේ නෑනේ. ඔක්කොම උදව් කරනවා. එතකොට මේ දරා ගැනීමේ මානසික ආතතිය කියන එක දැන් ප්‍රතික්‍රියාව ටිකක් එහාට ගිහිල්ලා ටික දවසකින් අඩු වෙලා යනවා. ඔව්. ඒකත් මොලේට අපි හිතන තරම් බලපෑමක් ඇති වෙන්නේ නෑ. මොකද ඒවා මූණ දෙන්න ඕනේ ඒවා. මූණ දෙන්න ඕනේ. අපිට හම්බෙන්නේ ඒවා. මේකේ තියෙන භයානක ආතති වර්ගය අපි හඳුන්වනවා දූලක මානසික ආතති. ඔබ වහන්සේට පේනවා ඇති මේ මේ රූපේ දැක්කහම ඒ ආතතිය වැටෙන්නේ ආය පහළට යන්නේ නැහැ. පහළට යන්නේ නැහැ. දැන් මේ මේකෙන් වැඩිච්ච ප්‍රමාණය ඒ විදිහටම තියෙනවා මේ මේ ප්‍රතික්‍රියා බාණ්ඩ ඒක අර අඩු වෙන්නේ නැහැ. එක දිගටම අර ආපු මානසික ආතතිය මට්ටම මාස ගණන් අවුරුදු ගණන් එක දිගටම මොළයට බලපාන්න පටන් ගන්නවා. එතකොට සිද්ධ වෙන්නේ tie තමයි අපේ මානසික ආතතියට මානසික ආතතිය ක්‍රියාත්මක වෙනකොට එනවනේ හෝමෝන ටිකක් ඇඩ්‍රිනලින් කියලා හෝමෝන එකක් එනවා කෝටිසෝල් කියලා හෝමෝන එකක් එනවා මේ වගේ විවිධ හෝමෝන වර්ග ලේවලට වේගෙන් ගලන්න පටන් අහිත කරේවා අහිත කරේවා ඒවා ගිහිල්ලා හඳුරුනේ මොලේ ඇතුළට ස්නායු මරනවා විශේෂයෙන්ම අර මොලේ තියෙනනේ අපි කියන මරමස්ථාන කියලා ඒ කියන්නේ මොලේ ඊටාම වැදගත් කොටස් වල ස්නායු අතර සබඳතා දුර්වල කරනවා රසායනික ද්‍රව්‍ය වෙනස් කරනවා ඒ හෝමෝන වලින් ස්නායු සම්බන්ධතා ගලෝල දානවා දැන් අපි පස්සේ එක ඡායාරූප වලින් අපි පෙන්නමු ඒ නිසා අපේ හැමදෙන්නේ මේ දූලක ආතතිය කියන එක ඉතාම නරක දරුවෙකුට ලක් නොවිය යුතු කාරණාවක් ඔයදිටුමනි අපි ඔය දැකලා තියෙනවා සමහර ලාවට ඔය යෞවන ප්‍රේමේ විශේෂයෙන් අවුරුදු 18 20 25 වගේ අතර කාලේ විශේෂයෙන් ඔය පෙම්වතුන්ගේ බරපතල පීඩාවන්ට විශේෂ මානසික පීඩාවන්ට ලක්වෙච්ච තරුණියෝ අවුරුදු 30 35 වෙන කාල වෙනකොට මිග්‍රේන් වගේ තත්ත්වයන්ට ඒ වගේම ඔය අස්ති රෝගවලට ඒ වගේ නොඑක් දේවල් වලට මුහුණ දෙන ඒ වගේම බොහොම ඉක්මනට ඒගොල්ලන්ට ඔය අර බෝ නොවන රෝග ඇති වෙනවා ඒ නොඑක් ඒ රෝග තත්ත්වයන්ට පත් වෙන්නත් මේ ආතතියේම අතුරුපලයක් හැටියට මෙහෙම හම් දැන් මෙතන වැදගත්ම දේ තමයි දැන් අපි දැන් ලෝකේ හඳුනගෙන තියෙනවා දැන් අපි ඔබ වහන්සේ කිව්ව එක හරියටම හරි. ඒකේ කිසිම මේ මේ ගැටලුවක් නැහැ. ඒක හරි. නමුත් දැන් ලෝකේ හඳුනගෙන තියෙනවා දැන් මේ දූලක ආතතිය මොළේට වැඩිපුර බලපාන අපේ තියෙන වයස පරාසයක්.
එකෙන් දැන් අවුරුදු 18ක් වෙනකන් තමයි මේකේ බලපෑම දැඩිව ළමයකට තියෙන්නේ. ඒ නිසා දැන් අපි හඳුන්වනවා දැන් ලෝකේ හොයාගෙන තියෙනවා කරුණු 10ක් ළමයින්ගේ මොළයේ දූලඝාතයට ලක් වෙන. හොඳයි. ඒ කරුණු 10න් තුනක් gedara තිබුණොත් ඒ ළමයා ජීවත් වෙන gedara හෝ පාසල ආශ්‍රිතව හෝ කොහරි තැනකට ඒකේ කරුණු 3කට දරුවා නිතර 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 නිරාවරණය වුණොත් අර අපි කියන සියලුම සංකූලතා පසු කාලීනව පෞරුෂය ඇති වෙනවා. මේකේ තියෙන භයානකම කාරණාව තමයි අපේ හඳුනුනේ මේකට අපි කියනවා ක්‍රස්ට් ඉෆෙක්ට් කියලා එකක් තියෙනවා. ක්‍රස්ට් ඉෆෙක්ට් කියන්නේ එක කාරණාවක් තිබුණොත් තුනක් අනිවාර්යෙන් තියෙනවා කියලා. ඊළඟට හොයාගෙන තියෙනවා මත්පැන් බොන. මත්පැන් කියන වචනේ මම කැමති නෑ. මේ මද්දියර කියන වචනේ අපි භාවිතා කරමු මේ වැඩසටහන් වල. මේ පැන් කියන වචනේ අපේ රටේ පාවිච්චි කරන ගෞරවනීය පානයන් වලට. නෑ අපේ ගොඩක් ඒ වගේ දේවල් තියෙනවා වෛද්‍යතුමනේ. දැන් අපි ගත්තොත් එහෙම දැන් ඔය කුඩු රජෙක් කියලා කියන්නේ. කුඩු කියලා කියන්නේ හිඟන්නේක් නේ. ඔව්. හැබැයි රජෙක් කියන ගානට තමයි කුඩු කාර්යය දාලා තියෙන්නේ. ඒකේ සමහර වචන තියෙනවා මේ ඒ වචන වලට මේක වැඩි කරවන්න. ඔව් ඒක නිකන් ගෞරවනීය වචනකින් තමයි වචනයක් හැටියට හඳුන්වනවා. ඔව්. ඉතින් ඒ නිසා දැන් ඔය මෙතන තියෙන පැත්තේ මද්ද්‍රව්‍ය මද්දියර භාවිතා කරන්නෙක් gedara ඉන්නවා නම් මේ අවදානම් සාධක වලින් හතක් gedara තියෙනවා කියලා හොයාගෙන තියෙනවා. ඒ නිසා මද්ද්‍රව්‍ය මද්දියර කුඩු භාවිතා කරන්නෙක් එක්ක පවුලක් ගත කරනවා කියන්නේ මේකෙන් හතක් තියෙනවා. ඒ කියන්නේ අර අඤ්ඤමඤ්ඤ එකිනෙකට ප්‍රත්‍ය වෙලා තියෙනවා. ඒක නිසා අනිත් එක පටන් ගන්නවා. දැන් අපි කිව්වොත් මත්පැන් පානය කරනකොට දැන් බුදුහම්දුර දේශනා කරනවා මද්ද්‍රව්‍ය භාවිතා කරන විශේෂයෙන් මත්තර බැහි වුණෙන් පස්සේ පඤ්ඤාය දුබ්බලීකරණී ප්‍රඥාව දුර්වල වෙනවා. අකිත්ති සංජනනී අපකීර්තිය ඇති වෙනවා. රෝගාණං ආයතනං රෝග ඇති වෙනවා. ඒ වගේම තමන් සම්දික්ටිකා ධනංජානි ඇස් ඉදිරිපිටම ධනේ නැති වෙනවා. කලහප්ප වඩිනේ රණ්ඩු වැඩි වෙනවා. එතකොට අර එකම කරුණක් බොහෝ දේවල් වලට බලපාන ඒ බොහෝ දේවල් ආපහු නැවත ආතති වර්ධනය කරන්න අනිත් පැත්තෙන් ආපහු බලපානවා. එහේ එහේ. දැන් ඒ නිසා මට හිතෙනවා අපි හිමීට එකින් එක යමු මේ ළමයින්ගේ අර මොලේට දූලක ආතතිය ඇති කරන අවදානම් සාධක ගැන. හොඳයි. ඒක මට හිතෙනවා අපි හොඳට සාකච්ඡා කරලා ඊළඟට අපි යමු අර ඒකෙන් ඇති වෙන සමාජීය බලපෑම පස්සේ කාලෙක කොහොමද ළමයා හැසිරෙන්නේ කියන එක ගැන දෙමව්පියන් ගුරුවරු දැනුවත් කරමු. හොඳයි. දැන් මට හිතෙනවා එහෙනම් අපි පළවෙනි එක හඳුන්වන අපේ හාමුදුරුවනේ මේ වාචික අපයෝජනය කියලා. ඒ කියන්නේ දැන් දූලක ආතතිය මොලේ දරුවෙක්ගේ ඇති වෙන ප්‍රධානම සාධකයක් හැටියට බලපාන්නේ වාචික අපයෝජනය. ඒක ලෝකෙම පිළිගත් එකක්. අතන මේ වාචික අපයෝජනය කියන එක දැන් අපිට මම කැමති මේක ටිකක් විග්‍රහ කරන්න මේ විදිහට. දැන් මම කතා කරනකොට මම කෙනෙකුට අමතනකොට ඒ පුද්ගලයාගේ ගෞරවයට සහ අභිමානයට හානි කරනවා නම් මගේ ප්‍රකාශය ඒකෙන් මා තුළ ඇති වෙනවා විඩාවක් පීඩනයක්. ඉතින් ඒ නිසා අපි දැන් ඔය මට හිතෙනවා ඔබ වහන්සේ හොඳට විග්‍රහ කරයි මේ බුදුහාමුදුරුවෝ වචනයේ භාවිතාව පිළිබඳ ඉතාම ලස්සන විග්‍රහයක් කරලා තියෙනවා. දැන් අර තිදොරෙන් එකක් හැටියට සලකනවානේ වචනේ. ඔව්. ඉතින් ඒ නිසා මේ වචනේ හික්මවීම කියන එක අපේ බුද්ධ ධර්මයේ තියෙන මේ හදවතේ බුදු දහමේ තියෙන හදවතේ කොටසක් හැටියට මම දකිනවා මේ වචනේ හික්මීම. නමුත් ඔබ වහන්සේ කිහින් බැලුවොත් අපේ සමාජයේ මිනිස්සු විශේෂයෙන් දෙමව්පියෝ ගුරුවරු මේ වචනේ හික්මවීම පිළිබඳ ඉතාම දුර්වලව තමයි මේක ඉන්නේ. මම හිතන්නේ මෙතන මේ පරුෂ කියන එක තමයි තියෙන පරුෂ කියලා කියන්නේ ඔය අර කුණුහරප කියන වචන නෙමෙයි. ගොඩක් අය හිතන්නේ කුණුහරප වගේ කියන දේවල් තමයි පරුෂ කියන්නේ. එහෙම නෙමෙයි. පරුෂ වාචා පටිවිරතෝ හෝති. රළු වචන වලින් වලකිනවා. රළු වචන වලින් වැලකිලා ඊට පස්සේ මොකද කරන්නේ? නේලා, කන්නසුකා, ප්‍රේමණීය, හදයංගම, බහුජනකන්තා, බහුජන මනාපා, පෝරි. නේලා කියන්නේ මෘදු වචන කතා කරන්න ඕනේ. කන්නසුකා කනට සුවදෙන වචන කතා කරන්න ඕනේ. හදයංගම හදවත ගන්නා වචන කතා කරන්න ඕනේ. බහුජන කන්තා බහුජන මනාපා බොහෝ දෙනාගේ යහපතට මනාපයට හේතු වෙන වචන කතා කරන්න ඕනේ. ඒ වගේම තමයි පෝරි ශිෂ්ඨ සම්මත වචන කතා කරන්න ඕනේ. කොටිම කියනවා නම් අනින් අනුගේ හිත රිද්දන හිත සමහරලාවට හිත රිදෙන්න පුළුවන් මේ බොහොම සුමුදු වචනයකින්. දැන් ඔබතුමා මෙතෙන්ට ආවට පස්සේ අපි හිතමු අතන පඩිපෙළේ හැප්පිලා වැටුණයි කියලා කෙනෙක් ළඟ ඉඳලා සාදු කිව්වනම් ඒ සාදු කියන්නේ හොඳ වචනයක් වුණාට ඒ වෙලාවේදී හිතරේ දෙන්න පුළුවන්. හිතරේ දෙන්න. ඒ නිසා සමහර වචන තියෙනවා දරුවන්ට පව දෙවව්පිය පාවිච්චි කරන. ඒක ඇතුළේ නැහැ කිසිම අර ශබ්දකෝෂේ දාන්න බැරි වචනයක් නෙමෙයි. එහේ. ඒක බොහොම ප්‍රසිද්ධිය කතා කරන්න පුළුවන්. හැබැයි උනාට ඒ වචනේ අර හදවතට කිඳා බහිනා වේදනාවක් එක්ක. එහේ. ඒ නිසා හාමුදුරුවනේ දැන් මේ දැන් ඕක බලන්න දැන් අපේ ආගමේ කොච්චර ලස්සනද මේ බුදුන් වහන්සේ මේ වචනය ගැන කතා කරාද කියලා. ඔබ මම අද ඇහුවේ ඔය වහන්සේගේ ඔය විග්‍රහය ඒක හරි ෂොක්.
නිසා දැන් මට දැනෙන්නේ නමුත් දැන් බලන්න අපි මෙච්චර බෞද්ධ සමාජයක් වෙලා දරුවන්ට අමතන විදිහ දැන් අපිට දැන් දැන් අපි අර මෙතන කතා කරපු මහත්යත් පෙන්නවා එයාගේ දරුවට ළම මේ ගුරුවරයා කතා කරපු විදිහ ඒ ගුරුවරයා ඒ ළමයාට සලකපු විදිහ එතකොට අපේ පාසල් පද්ධතිය වලින් මේ අපේ ආදරණීය ගුරු භවතුන්ට පුළුවන් නම් දරුවේ කමතන කොට මගේ වස්තුව මැණික පැටියා ඒ වගේ අපේ අපේ භාෂාවේ තියෙන හැමදුනේ හරි ලස්සන වචන මේ ළමයින්ගේ හිත ඇද ගන්න ළමයි සනසන. ඉතින් දැන් ඒ දැන් අපි කතා කරනවානේ මහා ඉතින් මම කැමති නෑ වචන භාවිත කරන්න මේ වගේ මාධ්‍යයක. නමුත් අපි දැනගත යුතු ඉතාම වැදගත් දේ තමයි සත්වත් වෙනම් තමයි පාවිච්චි කරන්න. සත්වත් වෙනම් පාවිච්චි කරලා ඊට අමතරව ඉතාම වර්ණ විදිහට දැන් ඔය ගෙවල් වල මම දකින්නවා දැන් එක දිගට කියවන හැමදුනේ අම්මලා දැන් එක දිගට අම්මලා මේ කියවනවා. එතකොට ඒකෙන් ළමයා දැඩි විඩාවටපත් වෙනවා. ඊළඟට මම දැකලා තියෙන ප්‍රධාන එකක් තමයි තව වාචික අපයෝජනයේ තර්ජනාත්මකව වචන භාවිතා කරනවා. දැන් ළමයා ටීවී එක බලන එක නවත්තන්න කෑ ගහලා බෙරිහන් දීලා කෑ ගහනවා අම්මලා. ඊළඟට හැමදෙරෙම මේකේ නරකම දේ තමයි දැන් වෙන අය උපමාවට අරගෙන දැන් දැන් වෙන ළමයි උපමාවට අරගෙන තමන්ගේ ළමයාගේ අඩුපාඩු ඕගාලා කියන්න පටන් ගන්නවා. අර ළමයාගේ හොඳ කී කී මේ ළමයාව පහත් කරනවා. ඔව්. එතන මේ වගේ හැමදෙරෝනේ දැන් වාචික අපයෝජනීය කියන එකේ රටා ගණනාවක් තියෙනවා. ඔව්. දැන් මෙතන තියෙන වැදගත් දේ තමයි අපි පරිස්සම් වෙන්න ඕන මම කතා කරනකොට කෙනෙකුට උපදේශයක් දෙනකොට ඔහුගේ ගෞරවයට සහ අභිමානයට හානි නොවන පරිදි මේ වැඩේ කරන්න. අර ඔබ වහන්සේ කියපු වාක්‍ය ටික හරි ෂෝක්. මම හිතනවා දෙමෝෆියෝ අන්න ඒක පුරුදු වුණා නම්. ඔබතුමාට මම හිතන්නේ මේ ටික ආපහු කියන නේලා කියන්නේ මෘදු වචන. මෘදු වචන. කණ්ණ සුඛ කනට සුවදෙන වචන. සුවදෙන වචන. හදයංගම හිත ග්‍රහණය කරන හිත හිතට වදින වචන. වචන වචන. බහුජන කන්තා බහුජන මනාපය මනාපේ හිත සතුටු කරන මනාපයට යහපතට හේතු වෙන වචන. පෝරි කියන්නේ ශිෂ්ට සම්මත වචන. වචන. දැන් අපි මං කැමති පොඩි උදාහරණයක් මට මතක් වුණා. දැන් අපි හිතමු දැන් ළමෙක් කාලා පිගාන හොදලා නැහැ කියමුකෝ අපි සරලව. ඒතර අම්මා කෙනෙක් කියනවා කෑවනම් පිගාන හොදනවා මේ ගෙදර වැඩකාරියු නැහැ කියලා බොහොම ධර්මෝඩ කෑ ගහනවා. හැබැයි අම්මා මෙහෙම කිව්වොත් දැන් ඔබ වහන්සේ කිව්ව විදිහට කනට මිහිරි දෙන ප්‍රියජනක වචනයක් හිතලා අපි මෙහෙම කියනවා. මගේ පුතා හැමදාම පිගාන හොදනවනේ අදාමතක වෙලා වගේ මගේ මැනික පිගාන හොදලා දාන්න මගේ පුතා අම්මට උදව් කරනවානේ. දැන් මෙන්න මේ ස්වභාවයෙන් මේ ටෝන් එකෙන් අම්මා කෙනෙකුට පුළුවන් නම් දරුවෙකුට මේ පිඟාන හොදනවා කියන එක කියන්ද මේ අපේ කියන මේ මේ කියන ගති ලක්ෂණය රකින්නවා අපි. එතකොට ඒක දරුවට හානි කරන්නේ නැහැ. ඒකෙන් මොළේට හානිය අඩුයි. එසම මට හිතෙනවා වචනේ හික්මීම හාමුදුරුවනේ අද මේ සමාජයේ අත්‍යවශ්‍ය කාරණාවක් වෙලා තියෙනවා. සාල වශයෙන් වාචික අපයෝජන කරන දැන් මට දැනෙන දේ තමයි ගොඩාක් දැන් ගුරුවරු එහෙම ඉන්නවා දෙමෝපියෝ ඉන්නවා මේ විවිධ මානසික ආබාධ වලට ලක් වෙලා පෞරුෂ අක්‍රමතා ඊළඟට කාංසා අක්‍රමතා වගේ. එතකොට ඒගොල්ලන්ගේ මේ වචන එන්නේම මහා දරුණු විදිහට. ඒක අර රෝගවල කොටසක්. ඉතින් මට හිතෙනවා මේ වාචික අපයෝජනය ගැන මීට වඩා අපේ දෙමෝපියෝ ගුරුවරු සැලකිලිමත් වෙන්න ඕන. මොකද ඒකෙන් දරුවන්ගේ මොළයට දැඩි හානියක් වෙනවා. දෙවෙනි එක තමයි කායික අපයෝජනය කියන එක. දැන් කායික අපයෝජනය කියන එකේදී හාමුදුරනේ බලාපොරොත්තු වෙනවා දැන් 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 තර්කයක් තියෙනවා අපිට ගැහුවා පොඩි කාලේ. දැන් ඒකේ එක දැන් කායික අපයෝජනයට අදාළ වෙන කෑලි තියෙනවා. කියන්නේ පොළු වලින් හොඳට දිගට දිගට පහර දෙන එක, බෙල්ට් වලින් ගහන එක. දැන් මම මේ ළඟදී දරුවෙක් බැලුවා ස්කෝල් එක මේ දරුවට ගහලා දන ගස්සලා පොත් ඔලුවට තියලා තිබ්බා පීරියඩ් හතරක්. එතන මේ ගුරුවරයා දිගටම මේ දරුවාට එලෝ එලෝ ගහනවා පහර දෙනවා. දැන් මේ දරුවා සම්පූර්ණ මානසික ආබාධවලට ලක් වෙලා ඉන්නේ. එතකොට ඒ නිසා දැන් දැන් ඒක ප්‍රශ්නේ තියෙන හැමතුනම දැන් අර ඔබ වහන්සේ මායි හැදිච්ච ළමා කාලේ අපේ මොලේ හොඳට හයියයි. හයියයි ඊට පස්සේ අපි පරිසරයත් එක්ක හැදෙන යාළුවොත් එක්ක නටනවා. එතකොට අර අපිට ගැහුවට අර ඒකේ ලොකු ප්‍රතිඵලයක් එළියට ආවේ නැහැ. දැන් ඉන්නේ අර අපේ හැමතුනේ අර බොයිලර් කුකුල් වගේ හදන ළමයිනේ. එතකොට ඒ ළමයාගේ මොළේට මේ පොඩි පීඩනයක් ආවත් දරන්න බෑ. ඔක්කොම වයර් එක ගැලවෙනවා. ඒ නිසා තමයි අද අපි ළමයින්ට ගහනවා කියන කාරණාවේදී නැවත සිතා බැලිය යුතුයි. නිසා එතකොට මේ කම්මිරිකීම, ටොකු ඇනීම, පොළු වලින් ගැසීම මේ හැම ක්‍රියාවක් කරාම ළමයාට දූලකාතතියක් ඇති වෙන්න පුළුවන් ඒ ළමයාගේ ස්වභාවය මත. මෙතන වැදගත් දෙයක් තියෙනවා. දැන් ඔබ වහන්සේට පේනවා ඇති මම මේ විශාල හොඳ රූපයක් හම්බුණා මේ ළමයින්ට ගැව්වහම මොළේ වෙනස් වෙන හැටි.
දැන් මේක හොඳ විද්‍යාත්මක පරීක්ෂණයකින් අනාවරණය කරපෑ ඔබ හන්දරේ පේනවා ඇති දැන් අපේ මොලේ තියෙනවා මේ මෙන්න මේ කොළ පාට කොටස මේ තියෙන නලල කොටස ඔතනම විස්තර කරන්න කලින් මට දැනගන්න ඕනේ ළමයා කියලා කියන්නේ කොයි වයසක කෙනෙක්ද අවුරුදු 18 වෙනක 18 වෙනක 18 වෙනකම් එතකොට දැන් මේ තියෙන්නේ ළමයෙකුට ගැහුවාම මේ විශේෂයෙන් මේ නලල කොටස මේ නලල කොටසේ පරිමාව ඒ කියන්නේ අර ඇති වෙන දූලක ආතතිය හින්දා මේ නලල කොටසේ විශාල වෙනසක් වෙනවා මෙතන තමයි අපේ මාස්ටර් කම්පියුටර් එක තියෙන්නේ මෙතනින් තමයි අපි අර ඔක්කොම විදායක ක්‍රියා හැම හදන්නේ එතන මේ කොටසට ලොකු හානියක් වෙන්න පුළුවන් හැමදුනුනේ ළමයෙකුට පහර දුන්නොත් ඒ සඳහන් ලෝකේ පිළිගන්නේ නැහැ ළමයින්ට ගහනවා කියන එක හොඳ කාරණාවක් හැටියට ඒ නිසා දැන් අපි ඒක දැන් ඊට වඩා සැලකිලිමත් වෙන්න ඕන විශේෂයෙන් පාසල් ගුරුවරු දෙමව්පියෝ මේ දරුවන්ට ගහන්නේ නැතුව කොහොමද ළමයින්ගේ මේ චර්යා වෙනස් කරන්නේ ඊට වඩා අර මානුෂික ක්‍රමවලින් දැන් ඒක ගැන අපි ටිකක් ඒක කෙරෙනවා නම් ඒ විදිහට ප්‍රශ්නයක් නැහැනේ ප්‍රශ්නයක් නැහැ ප්‍රශ්නයක් නැහැ ඒ කියන්නේ අපිට දැන් ළමයා වෙනස් කරගන්නනේ ඕනේ දැන් අපි ආතති කලමනාකරණයේදී අපි දෙමව්පියන්ට පණිවිඩයක් දෙමු කොහොමද ඒවා වෙනස් කරන්නේ මේ ගහන්න නැතු ඊට වඩා මානුෂික ක්‍රමේ ළමයාගේ මොළෙත් බේරගෙන පෞරුෂයත් බේරගෙන ආත්ම සංකල්පයත් බේරගෙන අපිට ළමයාව හසුරවන්න පුළුවන් ඒකට හැබැයි දෙමව්පියෝ ටිකක් කේන්ති ගන්න නැතුව ආවේගශීලී වෙන්න නැතුව මේ වැඩේ කරන්න පුරුදු වුණොත් මට හිතෙනවා ඕක හරල ක්‍රියාවලියක් දැන් මගේ ළමයෙකුට මම කවදාවත් පහර දීලා නැහැ මගේ ළමයෙක්ගේ මම කවදාවත් හිතරි දෙවලා නැහැ ඒසා දැන් එහෙම ඕනේ නැහැ. දරුවන් අපිට හදන්න පුළුවන් හාමුදුරුවනේ ඔය ගහන්න නැතුව, තොකු වයින් නැතුව, කම්මිරි ගන්න නැතුව, පොලි වලින් ගහන්න නැතුව, ඈ අදින් නැතුව, තල්ලු කරන්න නැතුව. ඒ කියන්නේ දැන් දැන් මෙහෙම හිතන්න. දැන් දවසක් මම ගුරුවරයෙක්ගෙන් ඇහුවා. දැන් ඔබතුමාව පරක් වෙලා ඇවිල්ලා ප්‍රින්සිපල් ස්කෝල් ඉස්සරහා දන ගහලා තිබ්බොත් ඔබතුමාට ආයේ ස්කෝල්ට එන්න පුළුවන්ද කියලා. එයා කියනවා මට නම් ආයේ ස්කෝල්ට එන්න බැහැලු. නමුත් ඒ ගුරුවරයාම ළමයාව දන ගහලා තියෙනවා පරක් වෙලා ආවහම. ඒතර බාන හවුතුළු දැන් දැන් අපි හිතන්න ඕන නේද මේ මට ඇති වෙන මානසික ස්වභාවයම දරුවා තුළ ඇති වෙන්නේ. තානං උපවංකත්ව. බුදුහාඳුන දේශනා කරන්නේ තමන් උපමා කරගෙන අනිත් අය දිහත් බලන්න. බලන්න බලන්න. දැන් ඊටාම පැහැදිලි කාරණාවන්නේ දැන් බලන්න දැන් ළමයෙකුට නැකිට්ටෝලා දැන් හොඳම උදාහරණේ දැන් එක සැරයක් ළමයෙක් වැරද්දක් කරා කියලා ඒ ළමයා කොපි කරා කියලා මේ ළමයාව ස්ටේජ් එකට ගෙනහල්ලා ප්‍රින්සිපල් කෙලින්ම කිව්වා මෙන්න මේ ළමයා කොපි කරලා තියලා අහුවෙලා තමයි මේ ලකුණු අරන් තියෙන කියලා රිපෝට් එකක් අතරන් ඇසම්බ්ලි කිව්වා මේ ළමයාට මොකද උනේ ස්කෝලෙන් ගියා ගෙදරින් ගියේ ගෙදර ගියේ නැහැ ළමයා කිලෝමීටර් ගාණක් ඇවිදගෙන ගිහිල්ලා ඒ ළමයා දන්නේ නැහැ කොහෙද ගිහිල්ලා තියෙන්නේ කියලා ඒ ළමයා දැන් මගේ විශේෂඥ වෛද්‍යවරයෙක් ඉන්නවා එයා එයාගේ සායනයට මේ ළමයා එනකොට ඒ ළමයා කිලෝමීටර් ගණනාවක් ඈත තනියෙන් ගිහින් දැන් මේ වෙලාවේදී මේ ළමයට අනතුරක් වුණා නම් ඒකට අපි කියනවා අර ඩිසෝෂියේෂන් කියලා එකක් වෙනවා හඳුන්. දැන් කියන්නේ මොළයට දැඩි පීඩනයක් ආවහම මම දන්නේ නැහැ මම මොකද්ද කරන්නේ කියලා. ඒතර මේ ළමයාට අර ප්‍රින්සිපල් ඇති කරපු ඒ කැලලෙන් මේ ළමයාට හිතාගන්න බැරි වුණා මොකද? ඒක එක පැත්තක සංරක්ෂණ ප්‍රයෝගයක්. ප්‍රයෝගයක්. නමුත් ඒකෙන් වෙන්න පුළුවන් හානියක් තියෙනවා මේ ළමයා අනතුරකට ලක් වුණා කොහේ හරි වැටුණා බස් එකේ හැප්පුණා. නමුත් වෙලාවට කවුරුවත් දන්නේ නැහැ පස්සේ මේ ළමයා පොලිසියට අහුවෙලා මේ තනියෙන් මෙහෙම ඇවිදගෙන යනවා පස්සේ එන කාලයක් ගිහිල්ලා තමයි ඒක මුනේ. දැන් බලන්න මේ ළමයාට දීපු වදේ මේ මුල් වෙලාවේ. ඒසහා අපි හැම වෙලේම කල්පනා කරන්න වෙනවා මම මේ දෙමව්පියන්ට ගුරුවරුන්ට දෙන පණිවිඩය තමයි දරුවෙකුට යමක් අපි කළොත් ඒ දේ මට කළොත් මොකද වෙන්නේ කියලා අනිත් පැත්තට හිතන්න කියලා. ඒ විඩාවම තමයි දරුවට ඇති වෙන්නේ. ඒ නිසා තමන් යමක් දරුවෙකුට කරපුවාම ඒ දේ මට කවුරු හරි කළොත් මට මගේ මානසික ස්වභාවය මොකද්ද වෙන්නේ කියන කාරණාව තේරුම් අරගත්තොත් මට හිතෙනවා මේ මේ කියන කාරණාව බොහෝ වෙලාවට ගුරුවරු දෙමව්පියෝ කල්පනා කරන දෙයක් තමයි මේ වැඩේ වෙන්න ඕනේ කියලා. වැඩේ වෙන්න ඕනේ කියලා. දැන් අපි හිතමු අතු ගන්න ඕන නම් අතු ගන්න ඕනේ. කුණු ටික අයින් කරන්න ඕනේ. ඔව්. නැත්තම් ඔයා මේ මේ ලකුණු ටික ගන්න ඕනේ. එතකොට දෙමව්පියෝ නිතරම අර අර රිසල්ට්ස් ඔරියන්ටඩ් විදිහට තමයි මේක හිතන්නේ. හැබැයි දරුවගේ පැත්තෙන් ගත්තන් පස්සේ ඒ දරුවට ඒකට තියෙන ප්‍රශ්න ගැටලු ඒ නොඑක් දේවල් පිළිබඳව ඔවුන්ගේ කල්පනාවක් නෑ. ඔවුන් නිතරම අර ප්‍රතිඵලය ඉලක්ක කරගත්තු වැඩපිළිවෙලක ඉන්නේ. මම හිතනවා මේ தත්ත්වය දැන් දෙමව්පියන්ගේ පැත්තෙන් ගත්තාම දෙමව්පියෝ කියයි ඔය හාමුදුරුවෝ කිව්වට අපේ දොස්තර මහත්තයා කිව්වට කොහොමද ඔක ඔහොම වෙන්නේ
එයා ශිෂ්‍යත්වයෙන් පාසුනේ නැත්තම් කොහොමද මම හොඳ ස්කෝලයක් හොයාගන්නේ? හොයාගන්නේ. ඒ වගේ අපි රටට ගමට මුණ දෙන්නේ කොහොමද? අනිත් අය ළමයි නැත්තම් මම නම් ડોක්ටර් කෙනෙක් වෙලා ඉන්නේ. එයා නම් ડોක්ටර් කෙනෙක් වෙලා ඉවරයි නේද? ඔව්. ඒතර අපි අපේ ළමයාට තමයි මෙහෙම කියන්නේ. දැන් ඔය වගේ කතා ගොඩක් මෙතන ඇති වෙනවා. නමුත් අපි හිතුව මෙහෙම හම්දුණු දැන් අම්මලට අපි දැනුවත් කළොත් ඒ වැඩේම කරන්න වෙන ක්‍රම ටිකක් ඒකනේ අපිට වෙන්න ඕන දැන් අපි තුමු ළමයෙකුට බනින්න නැතුව ගහන්න නැතුව ටොකු වයින් නැතුව දැන් අපේ සමාජයේ තියෙන ප්‍රශ්නේ තමයි හැමදෙරෝනේ මේ ළමයි හසුරුවා ගැනීම අර මානුෂිකවාදී ක්‍රම තියෙන්නේ දැන් අපේ ආගමෙත් ඒව උගන්වනවා ධර්මයේ හොඳට මේ ක්‍රම ටික තියෙනවා නමුත් අපේ සමාජයේ ඒ ක්‍රම ටික සමාජගත වෙලා නැහැ සමාජගත වෙලා තියෙන්නේ අර ගෝත්‍රික කෑලි ටික මොකද බුදුහාමුදුරුවෝ දේශනා කරන අදණ්ඩේන අසත්තේන ධම්මේන දඬුවම් නොකර අවියායද නැතුව ධර්මයෙන් සමාජය හසුරවන්න පුළුවන්. ඉතින් ඒක මානවවාදී මනෝවිද්‍යාඥයොත් ඔය තර්කයේ ඔහොමම කියනවා. දැන් ඔය මානවවාදී මනෝවිද්‍යාත්මක ප්‍රවේශය කියන එක ලෝකයේ ඉතාම ජනප්‍රිය ප්‍රවේශයක් ආන්දරණේ. නමුත් අපේ අධ්‍යාපන ක්‍රමවලට, අපේ දෙමව්පියෝ දරුවෝ හදාවටා ගැනීම ක්‍රමවලට, අපේ මේ ආයතන හසුරවන්න මේ මානවවාදී මනෝවිද්‍යාව කියන එක ප්‍රවේශය භාවිතා කරන්නේ. ඉතින් මම හිතනවා අපි ඒක වෙනම දවසක හොඳට කතා කරමු. ආඥාදායකයෝ වගේ තමයි කටේ. ඒ මොකද මේ අපි අර ගෝත්‍රික බව ඔය තාම අපේ තියෙන්නේ. ඔව්. ඉතින් ඒ නිසා අපි යන් ඊළඟ කාරණාවට. ඊළඟ කාරණාව ඉතින් ඔබතුමා කිව්වේ දෝලකාතතියේ වැඩෙන ක්‍රම කරුණු 10 ගණනාවක්. කරුණු 10ක් තියෙනවා. ඔව්. එතකොට දැන් මේකේ තියෙන ඉතාම වැදගත් කරුණු තමයි ළමයි ලිංගික අපයෝජනයේ ලක් වෙන එක. ඒක ඉතාම දරුණු ඛේද වාචකයක්. ඒක අපි මේ සමාජයේ හොඳ දැනුවත් අපේ හාමුදුරනේ දැන් ඕකට. සාපි කිසිම අම්ම කෙනෙක් ළමයෙකු ලිංගික අපයෝජනය ඇති කරන්න දෙන්නේ නැහැ. ඒක හරි කලාතුරකින් සිද්ධ වෙන දේවල් ඉඳලා හිටලා කාරණා වගේක් තියෙනවා. වෛද්‍යතුමනි ලිංගික අපයෝජනය ගැන දැන් සාමාන්‍යයෙන් බටහිර සමාජයේ ගන්නවා නම් අපි දන්නවා දරුවෙක් බාහිර සමාජයේ කෙනෙකුට දරුවෙක් අතට ගන්නවත් දෙන්නේ නැහැනේ. නමුත් අපේ සමාජයේ ඒ වගේ දේවල් එහෙම සලකන්නේත් නැහැ. ඒ වගේම මේක ඇති වැරද්දකුත් නැහැ. දැන් අපි සාමාන්‍යයෙන් මාමා කෙනෙක් නැන්ද කෙනෙක් නැත්තම් අයියා කෙනෙක් අක්කා කෙනෙක් දරුවෙක් වඩා ගන්නවා. ඒක අපේ සමාජයේ ඒ සමාජයේ තරම් ඔය ගැන වැඩි අවධානයක් නැහැ. හැබැයි ඔබතුමා ලිංගික අපයෝජනය කියලා සඳහන් කරන්නේ හුදෙක් අර ලිංගික ක්‍රියාවලිය හා සම්බන්ධ කටයුතු දෙයින් මතත ඊට මෙහා ගිය සමහර ස්පර්ශ කිරීම වගේ දේවලුත් මෙතෙන්ට ඇතුළත් වෙනවා. මෙතන හැමදෙරම දැන් මම අර මෙතන පොඩි දරුවෝ හිමින් නිසා අපි මේක ගැන ගැඹුරට කතා නොකර අපි මෙහෙම කිව්වොත් ඒ කියන්නේ ළමයේ තුල ලිංගික හැඟීම් දනවන ආකාරයේ ඕනම ක්‍රියාවක් කිරීම තමයි එයාගේ ලිංගේන්ද්‍රිය ප්‍රදේශ ස්පර්ශ කිරීම අනවශ්‍ය. දැන් අපි ළමයෙක්ව සිප ගැනීම කියන එක අපේ සමාජයේ සරල එකක් නේ. ඒක ලිංගික අපයෝජනය යන්නේ මෙන්න හැමදෙරම. හැබැයි ළමයෙක්ව තනියෙන් අරගෙන ලිංගික හැඟීමක් ඇතුලේ තියාගෙන ළමයා තුළින් ඒ ලිංගික සන්තර්පණය ලැබීම සඳහා කරන කාරණාව තමයි අපයෝජනය කියලා හඳුන්වන්නේ. ඒක ළමයට දැන් දැන් ළමයෙකු ආදරයෙන් සිප ගැනීමයි ලිංගික අපයෝජනය සඳහා සිප ගැනීමයි අතර ලොකු වෙනසක් තියෙනවා. ඒක දරුවට තේරෙනවා. තේරෙනවා. ඒක දරුවට තේරෙනවා. ඒක තේරෙන විතරක් නෙමෙයි ඒකට අහුණාට පස්සේ ළමයාගේ විවිධ හැසිරීම් තියෙනවා. තැති ගැනීම් වලට තැති ගැනීම් ලක් වෙනවා. ඒ විතරක් නෙමෙයි යාගේ පසුබාලිනෝ ලොකු ගැටලු වෙනවා. ඒ වෙදී අපි ඕන තරම් අපි ප්‍රතිකාරවල අපි දැකලා තියෙනවා. ඒසා ලිංගික අපයෝජනයේ ක්‍රම ගණනාවක් තියෙනවා. අපි මේ ක්‍රම මෙතන කතා කරන එක සුදුසු නෑ කියලා මම හිතනවා මේක පොඩි දරුවෝ එහෙම බලන නිසා. ඊළඟට ඒකෙන් හානියක් වෙන්න පුළුවන් මොකද අපි මේ ක්‍රම හඳුන්වා දුන්නා වෙන්නත් පුළුවන් ඒ නිසා මේ ලිංගික අපයෝජනය ගැන අපේ රටේ ලොකු කතිකාවක් තියෙනවා ඊළඟට අපේ හැමදෙරම අපේ රටේ තියෙන බහුලම එකක් මම මේ පෙන්නලා තියෙනවා ඔබ වහන්සේට පේනවා ඇති මේ රූප රාමුව දැක්කහම මේ gedara ඇතුලේ තියෙන ආර්බුද අම්මා තාත්තා රණ්ඩු වෙනවා කතා නොකර ඉන්නවා උයන් නැතුව ඉන්නවා වෙනම කාමරවල නිදා ගන්නවා දරුවෝ ඉස්සරහා විවිධ මේ රණ්ඩු වලට ලක් වෙනවා කෑ ගහ ගන්නවා බැන ගන්නවා එතකොට දැන් මනෝවිද්‍යාඥයෝ කියනවා මේක ඉතාම ප්‍රබල දූලඝාතතියක් කියලා මේ පවුලේ තිබෙන වයලන්ස් එක නැත්තම් පවුලේ තියෙන ප්‍රචණ්ඩකාරී ස්වභාවය. ඒ නිසා දෙමව්පියෝ ඉතාම සැලකිලිමත් වෙන්න ඕනේ තමන්ගේ පවුලේ තිබෙන මේ අර්බුද නිමා කරගන්න. එක්කෝ අර්බුද දරුවෝ නැති තැන්වල සාකච්ඡා කරන්න කාමරයක් ඇතුළට එලා දරුවෝ නිදාගත්තට පස්සේ සාකච්ඡා කරන්න. මේවට රණ්ඩු වෙන්න කොළු වලින් ගහගෙන කොණ්ඩ වලින් ඇදගෙන ඔබතුමා හමු කිව්වට ප්‍රශ්න ඇති වෙච්ච වෙලාවට මේක විසඳන්න ඕනේ කියලා බොහෝ දෙමව්පිය හිතනවා ඇති. ඔව් එහේ දැන් වැඩේ තියෙන්නේ අපේ හැමදෙරුනේ දැන් ඒ වුණාට දැන් මෙතන දැන් අපි අපේ දැන් අපේ ප්ලෑන් එක අපි අපේ හැම අම්මා කෙනෙක්ම හිතන්නේ මේ තමගේ දරුවා හොඳට හදාගන්නනේ. හැබැයි දරුවා හොඳට හදාගන්න යන මේ ව්‍යාපෘති ඇතුලේ
මහත්යයි නෝනයි දැඩි ලෙස රණ්ඩු වෙනව නම් අපේ ව්‍යාපෘති සම්පූර්ණ අසාර්ථකයි. අසාර්ථකයි. ඔව්. ඒ නිසා අම්මලාට තියෙනවා යුතුකමක්. දැන් ওই බටේ රටවල මිනිස්සුන්ගේ මම දැකලා තියෙනවා සමහර මේ තැන්වලදී මේ මිනිස්සු දරුවෝ ඉස්සරහා ගහ ගන්න නැතුව වෙන තැනකට ගිහිල්ලා ගහ ගන්නවා. දැන් එක සැරෙන් මම දැක්ක එක තැනක මේ ආගියුමන්ට් එකක් යනකොට මේක දෙන්නම තීරණය කරනව නෑ. චිල්ඩ්‍රන් සා දෙයක් ළමයි ඉන්නවා. ඒ නිසා අපි මේක දැන් නවත්තලා පස්සේ කතා කරමු. ඒතොර ඒ තරම් හික්මීමක් ඇතුව සමහර අය එහෙම නැහැ බොහෝ දේවල් වලට දෙමව්පිය මේ විදිහට වෙන් කර ගන්නවා තමන්ගේ යම් යම් දේවල් සාකච්ඡා කරන්න දැන් ඕනම වෙලාවක අපි කතා කරන හැම දෙයක්ම හැමෝටම නිර්වාරණය වෙන්න ඕනේ නැහැනේ සමහරු හිතාගෙන ඉන්නවා දැන් ඒ සත්‍ය කතා කිරීම ගැනත් මම යමක් කියන්නම් දැන් කියනවා ඇත්ත කියන්න ඕනේ කියලා ඕන නැති දේවලුත් කියනවා ඇත්ත කියන්න ඕනේ කියලා ඕන හැම දෙයක්ම කියන්න ඕනේ නැහැ ඇත්තටම බොරු නොකිය සිටීමයි අවශ්‍ය වෙන්නේ එහේ ඇත්ත සියලු සත්‍ය ප්‍රකාශ කරන්න ඕනේ නැහැ. හැබැයි ප්‍රකාශ කරන සියල්ල සත්‍ය විය යුතුයි. එතනයි වැදගත්කම. එහේ එහේ එහේ. ඒ නිසා මට හිතෙනවා දැන් දෙමව්පියෝ සැලකිලිමත් වෙනවා නම් ඒ කියන්නේ දැන් ඔතන දැන් විද්‍යාත්මක කාරණාව තමයි අම්මා තාත්තා සමගියෙන් ඉන්නවා, විනෝදයෙන් ඉන්නවා, සන්තෝෂයෙන් ඉන්නවා කියන හැඟීම. ඒකට කියන අර ඔබ වහන්සේ එක දවසක් ලස්සන එකක් කරා අර ඔයිල් සිස්ටම් එකක් තියෙනවා කියලා. ඒක හරියට හොඳ උදාහරණයක්. මම ඕක මගේ දේශනවල දැන් භාවිතා කරනවා. ඒ ඔයිල් සිස්ටම් එක තමයි මේ පවුලේ සබෙන්දියාව. ඒතර ඒ ඔයිල් සිස්ටම් එක හොඳට තියෙන පවුලක ළමයින්ගේ මොළේ ඉතාම ලස්සනට වැඩෙනවා. ඔව් දුම ඔහොම කියද්දි මට හිතෙනවා මෙහෙම දරුවෝ දැන් අපි ගත්තොත් එහෙම දෙමව්පිය නිතරම හිතනවානේ දරුවෝ සන්තෝෂෙන් ඉන්න ඕනේ කියලා. ඒ වගේම දරුවෝ පොඩි කමට උනත් හිතනවා ඇති දෙමව්පිය සතුටින් ඉන්න ඕනේ කියලා. අම්මා තාත්තගේ සතුට ඒගොල්ලෝ අපේක්ෂා කරනවා. අපේක්ෂා කරනවා ඒ විතරක් නෙමෙයි ඒකේ අපේ හඳුනුනේ ඉතාම වේගෙන් මොළේ වැදගත්ම කොටස් වැඩෙන්න පටන් ගන්නවා. ඒ හැඟීම ඇති වෙනකොට මොළේ උද්දීපනය වෙනවා. උද්දීපනය වෙවි මොළේ අර ඉතාම වැදගත් කොටස් හැදෙන්න පටන් ගන්නවා. ඊළඟට අපිට තියෙන කාරණාව අපේ හඳුනුනේ දරුවන් නොසලකා හැරීම කියන එක. දැන් දරුවන් නොසලකා හැරීම කියන එක යටතේ කරුණු ගණනාවක් මෙතන මේ මනෝවිද්‍යාඥයෝ පෙන්නනවා. දැන් අපේ දෙමව්පියෝ කිසි අඩුවක් කරන්නේ නැහැ හැමතුනේ කණ්ඩ පොණ්ඩ ටික දරුවට දෙනවා. ඇඳුම් ටික අරන් දෙනවා. ලෙඩ වුණාම හොඳට බලනවා. ඒ ටික අපේ හැමතුනේ ඔක්කොම කරනවා. ඒවා ඉතින් ළමා නිවාසවලත් කරනවා. කරනවානේ. නමුත් මෙතන වැදගත්ම නොසලකා හැලීම තමයි හඳුන්වන්නේ චිත්ත වේගයක නොසලකා හැරීම කියන එක. ඒ කියන්නේ හිතන්නකෝ අපේ හැමතුනේ දැන් මම ලකුණු 20ක් අරගෙන ගණන් වලට gedere එනවා. මම පොඩි කාලේ එතකොට මම බලාපොරොත්තු වෙන්නේ මොකද 20 අරන් ගෙදර එනකොට මගේ අම්මා දැන් මට ගහයිද බණීද මට ටොකු වණීද මට ටීවී බැලුවා කියලා මට හොඳට ගහයිද මාව පීඩාවට මම ලොකු බයකින් තැති ගැන්නම් කියන්නේ ගෙදර එන්නේ. එතකොට දැන් මේ මම මුහුණ දීලා තියෙන මගේ චිත්ත වේගුල ව්‍යාකූලත්වය තව කෙනෙක් බෙදා ගන්නව නම් මා එක්ක දැන් මගේ අම්මා කියනවා කමන්නෑ පුතායි ලකුණු කියනවා එහෙම අඩු වෙනවා. පුතාට ඉතින් ලකුණු අඩු වෙන කරුණු ගණනාවක් තියෙන පුතා ඉතින් පාඩම් කරෙත් නැහැ ටීවී බැලුවා වැඩි අපි කිව්වට ඉතින් ඔයා ඇහුවෙත් නැහැ ඒ නිසා දැන් අපි මේ ඊළඟ සැරේ හොඳට කරමු කියලා මේ ළමයාව බදාගෙන හොඳට කණ්ඩ එහෙම දුන්නා නම් අන්න ඒකට අපි කියනවා මේ චිත්ත වේගිකව එයා අර ඒකට කියනවා එම්පති කියලා වචනයක් උපහාසයාලේ සහකම්පණය. එතකොට මේ සහකම්පණය දෙන එක තමයි මොළේ වර්ධනයට අවශ්‍ය සාධකේ. දැන් මගේ ප්‍රශ්නේදී අම්මත් මාත් එක්ක ඉන්නවා. මාත් එක්ක ඉන්නවා. දැන් ඒ කියන්නේ දැන් මට දැන් මිනිස්සුයෙකුට දැන් හිතන්නකෝ දැන් නෝනට දැනෙනවා නෝනගේ ඕන ප්‍රශ්නයකදී මහත්තයා මා එක්ක ඉන්නවා. අන්න එතකොට චිත්ත වේගිකව අපි ඒක බෙදා ගන්නවා. එතකොට චිත්ත වේගිකව අපි සලකනවා. නමුත් අපේ රටේ ඉතාම නිඳිත ලෙස මේ චිත්ත වේගික නොසලකා හැරීම කරනවා. ඔබ වාසේ බාන ළමයෙක් ගෙදර ආවොත් එහෙම විභාගයක් පේල් වෙලා ඒ ළමයා කෑ ගහනවා අපි කිව්වේ නැද්ද තමසෙට ටී බලනකොට කන පලනවා දැන් කී කිය ඒ බෙරිහන් දෙන ස්වභාවය ඒ කෑ ගහන ස්වභාවය ඒකේ ළමයාගේ මොළයට තැටි පීඩනයක් එනවා චිත්ත වේගික නොසලකා හැරීම කියන එක. ඒ නිසා සමාජයේ දරුවන්ව චිත්ත වේගික වශයෙන් නොසලකා හැරීම තමයි තියෙන ලොකුම බරපතල අරුතේ. දැන් අපි හිතමු දැන් මට මතකයි එක සැරයක් ළමයෙක් අම්මගේ ටීචර්ගේ සාරිය උස්සනවා. මේක හරි ලස්සන කතාවක්. ඒතොර ටීචර්ගේ සාරිය උස්සනවා. දැන් ටීචර් ගහනවා ළමයාට හොඳටම. ගහන්න සාරිය උස්සනවා. ඊට පස්සේ දැන් ওই ළමයා මට ආවා කොහෙන් හරි. පස්සේ අත්තේ දා බලනකොට අපි හඳුන්නේ මේ ළමයා අම්මා තාත්තගේ ලිංගික කාරණාවන් මේ ළමයා දකින්න උදේ හවස.
දැන් මේ ළමයට ලොකු චිත්ත පීඩාවක් මේක. ඒ පීඩාව වැඩි වෙනකොට තමයි අර සාරිය උස්සන චර්යාව වෙන්නේ. ඔය ඔබතුමා සඳහන් කරද්දී මට හිතෙනවා සමහර දෙමව්පියෝ ළමයි පුංචි කියලා හිතලා සමහර ලාවට ඔවුන්ගේ යම් යම් පෞද්ගලික ක්‍රියාවන් දරුවන් ඉදිරිපිට සිද්ධ වෙනවා නේද? සිද්ධ වෙනවා. ඒ පුංචි කාලේ ළමෙක්ට නොතේරෙන කාලේ කියලා කියන්නේ කොතනද? නොතේරෙන කාලේ කියන්නේ හැමදෙරුනේ අපි කියන්නේ දැන් ළමයින් ඉස්සරහා දැන් නොතේනනවා කියන අදහස ළමයේ අවුරුද්දක් දෙකක් වෙනකොටම ඕවා දැනෙන්න ගන්නවා. ඒකෙන් දැන් ඔය කිරිබොන වයසේ ඕක තේරුන්නේ නැති වුණාට අවුරුද්දක් දෙකක් යනකොට ඒගොල්ලෝ ඒක දැනෙන්නේ වෙන විදිහකට. හැබැයි ඒකත් එක පැත්තක ලිංගික අපයෝජනයක් නේද? අනිවාර්යෙන්. අනිවාර්යෙන්. ඒ කියන්නේ දෙමව්පියන් විසින් පවා දරුවෝ ඒක දූලඝාතතියක් ඒක. ඒක දරුවෝ මොකද මේ ක්‍රියාවලිය අර්ථ දක්වන්නේ වෙන විදිහකට. එයාට දැනෙන්නේ වෙන විදිහකට ඒක දැඩි විඩාවක්. මොකද මේ දරුවන් නොසලකා හැරීම හා සම්බන්ධයෙන් කතා කරද්දී මටත් ඔකේ අදහසක් තියෙනවා. දැන් විශේෂයෙන් ඔය අපේ හාමුදුරුවරු විශේෂයෙන් පොඩි හාමුදුරුවරු බොහොම හොඳට වැඩ කරගෙන ඉන්නවා නම් ගුරු හාමුදුරුවෝ බොහොම ආදරෙන් උන්වහන්සේලාට සලකලා උන්වහන්සේලා ගොඩනගනවා. එතන වෙලාවට යම් යම් ඒ අතර තමන්ගේ තරුණකමට හරි පොඩිකමට හරි යම් වැරද්දක් වෙනකොට ටික කාලෙකදී කියනවා මං එයාව අතහැරලා තියෙන්නේ. මං එයාව ගණන් ගන්නෑ. ඔය ඉන්නේ ඒ වගේ අදහසක්. මම හිතන්නේ ඕක දෙමව්පියොත් කරනවා. ඔව්. සමහර ලාවට දැන් එතන අපේ හාමුදුරුවෝ මෙහෙම කෑල්ලකුත් තියෙනවා. දැන් අර බ්‍රහ්මදණ්ඩය කියලා ඔබවහන්සේලා කතා කරන්නේ. ඒ කියන්නේ දැන් දැන් ඒක දඬුවමක් හැටියට ළමයත් එක්ක අපිට පොඩි වෙලාවක් කතා නොකර ඉන්න පුළුවන්. මෙතන මේ අදහස් කරන්නේ හාමුදුරුවෝ දිගු කාලීන වශයෙන්. ඔව්. දැන් උදාහරණයක් කියලා දැන් ළමයේ මොකක් හරි වැරද්දක් කරපුවා අපි කතා නොකර ඉන්න පොඩි වෙලාවක්. ආයුවද බදා ගන්නවා ළමයා. නමුත් ඔබතුමාට හමු වෙලා ඇති ගෙවල් වල දරුවොත් එක තරහ වෙලා ඉන්න තාත්තලා ඉන්නෝනේ පොඩි ළමයි එක්ක. අනිවාර්යයෙන්. ඒ ඕන තරම් ඉන්න. ඔන්න ඒ තත්ත්වයේ කොච්චර දිගට යනවා යද? යනවා කියන්නේ ඒක හමුදුර ඉතාලම ඛේදවාචකයක්. මොකද ඒක තමයි මෙතන තියෙන්නේ. මේක තමයි මෙතන තියෙන්නේ. දැන් අපි ඕන තරම් දරුවෙත් එක සමහරලාට ඔය ටයිම් අවුට් කියලා එකක් කරනවානේ මනෝවිද්‍යාව ටයිම් අවුට් කියලා කියන්නේ. දැන් දරුවෙක් මොකක් හරි වැරද්දක් කරපුවාම එයත් එක්ක අපි කතා නොකර ඉන්නවා. එයව පැත්තක තියලා අපි ගණන් ගන්න නැතු වෙන පොඩි වෙලාවක් විනාඩි 5ක් හරි 10ක් හරි ඒක ප්‍රශ්නයක් නෙමෙයි. ඒක නෙමෙයි මේ කියන්නේ. මේ කියන්නේ මේ මේ මේවා කියන්නේ හැමෝටම එක දිගට අවුරුදු ගණන් මාස ගණන් මේව සිද්ධ වෙනවා gedara. ඒකයි ළමයාට තියෙන විඩාව. ඊළඟ වැදගත් දේ තමයි මෙතන තව ඉතාම වැදගත් දෙයක් තියෙනවා මවට පහර දෙන එක. ඒ කියන්නේ මව කියන කෙනා දරුවගේ නිකන් බොහොම සුරක්ෂිතභාවයක් දැනෙන ප්‍රබල කේන්ද්‍රයක් දරුවගේ ඉන්ද්‍රියක් වගේ තමයි අම්මා දරුවගේ. ඒ නිසා දරුවා දැක්කොත් මවට පහර දෙනවා. මවගේ කොණ්ඩෙන් අදිනවා, මවට ගහනවා, මව අපහසුතාවයට පත් කරනවා. ඒක තාත්තා වෙන්න ඕනේ නැහැ. ඕනම කෙනෙක් සමාජයේ මව ගුටි කනවා කියන කාරණාව ළමයා දැක්කොත් ඒක ළමයාගේ ඔළුවේ දැඩි දූලඝාතතියක් ඇති කරන ක්‍රියාවලියක්. ඒ නිසා මව කියන කෙනා බොහොම ආරක්ෂිත බව දරුවාට නිතර හැඟින්න ඕන. මුලේ සාර්ථක වර්ධනය සිදුවෙන්න. ඒක ඉතාම වැදගත්. ඒ වගේම තමයි අපේ හාමුදුරුවනේ මේ දික් අසාදය, පවුල වෙන්වීම කියන කාරණාව. ඔව්. දැන් පවුල් වෙන්නේ වෙන් වෙන්න නෙමෙයිනේ. හොඳින් සතුටෙන් විනෝදෙන් ජීවත් වෙන්නනේ. ඒතර යම්කිසි පවුලක් වෙන් වෙනවා නම් ඒ වෙන් වෙන කාලය ඇතුළත විශාල අර්බුදෝල්ට ඒ පවුල ලක් වෙනවා. ඊළාට වෙන්ව සිටීමත් දැන් ඔය ඔබවහන්සේ දැකලා ඇති දැන් තාත්තලා අම්මලා ඒ පාරේ ඇවිල්ලා වෙන වෙනම බලලා යන්නේ ළමයින් දැන් අධිකරණයෙන් කියන ඕන හතියක් දෙනවා බලලා යන්න. ආතියෙන් යනවා ආයෙනවා. නමුත් ඒක නෙමෙයිනේ පවුලක් කියන්නේ. දැන් බලන්න මේ බලල යන එකෙත් මම දැකලා තියෙනවා හැමදුනේ ළමයි ලොකු විඩාවට පත් වෙනවා. දැන් ඕවේ හරි ලස්සන වැඩ තියෙනවා දැන්. දැන් ඕන්න දැන් අධිකරණයෙන් නියම කරනවා දරුවව මාසෙකට සැරයක් පෙන්වන්න ඕන කියලා. ඔව්. සමහර තාත්තලා ඇවිල්ලා හැමදුනේ අම්මලා ඇවිල්ලා ඒ දරුවා ආස දරුවට හානි කර දේවල් ඔක්කොම දරුවට දීලා අම්මා මොනවද කරන්න කියලා ආගන්නවා. ඒකෙන් ඉතාලම නරක ක්‍රියා සිද්ධ කරනවා තාත්තලා. දැන් කම්පියුටර් අරන් දෙනවා, සෙල් ෆෝන් දීලා යනවා, ඉතාලම නරක කෑම දීලා යනවා ළමයින්ට. දීලා ළමයාව තාත්තා යාළු කරගෙන අම්මට පහර දෙනවා. අම්මට විරෝධීව වැඩ කරනවා. දැන් මම හොඳට දකිනවා. ඇත්තටම මම නම් තාම ওই ළමයි පෙන්නනවා කියන කාරණාවේදී මම ඉන්නේ වෙන මතයක. ඊට වඩා හොඳයි ඒ වෙන් වෙනව නම් වෙන් වෙච්ච තැන ඒ විදිහේ ඉන්නේ අපි මේක. මේක පෙන්වන්න එන එකෙන් හම්දුනේ අර අම්මගේ තාත්තගේ තියෙන අවුල ළමයා හරහා මේගොල්ලෝ ගන්නවා. මං හොද්දට දැකලා තියෙනවා වැරදි කෑම අරන් දෙනවා. දැන් ඒක තාත්ත කෙනෙක් මට මතකයි ඔහොම ළමයා වරන් ගිහලා දවසක් ඇතර ගෙදර තියාගන්නවා. තියාගෙන ළමයා අකමැති ඔක් ඒ කියන්නේ ළමයාට හානි කර ඔක්කොම කාටුන් හොද්දට පෙන්වලා අරවා මේවා කළා.
දැන් අම්මා ඊට වඩා එන්ටර්ටේන් කරන හොඳට හොඳට මොකද ඒ අම්මා ගැන විස්තර අහගන්නවා අහලා ළමේ අරහේ ගෙදර ගියාම දැන් අම්මා ඒව දෙන්නේ අම්මා තමයි නරක කියලා තාත්තාගේ හොඳ කීගේ අම්මට බයිනවා ලොකු ගැටුම් ඇති කරනවා සමහර මේ මිනිස්සු මේ දරුවෝ යොදාගෙන මේ ඩිවෝස් මේ දරු මේ මේ දෙගොල්ලන්ගේ ක්‍රීඩාවේ ක්‍රීඩාවේ මේ අසරණේ ළමයා ඒව හරි පීඩාකාරී ළමයින්ට. ඒ නිසා මේ ඩිවෝස් කියන එකේදී අපි ඊට වඩා මනෝවිද්‍යාත්මක කාරණා ගැන හිතන්න ඕන. මම හිතන්නේ එදිටුමුනි දැන් මෙතනදී අපි යමක් කිව්වොත් හොඳයි භික්ෂුන් වහන්සේ කෙනෙක් හැටියට අපි සමාජයට කතා කරන. දැන් මේ වෙනකොට මෑතකමට ඔය මහින්ස්ත්‍රාත්වරිය කීප දෙනෙක් අපි දන්න අය සාකච්ඡා කරපු එක සඳහන් කළා. පුදුමාකාර විදිහේ මේ දික්කසාද වැඩිවීමක් අද සමාජයේ තියෙනවා. එහේ යමුද. මම හිතනවා මේකට එක හේතුවක් වෙලා තියෙන්නත් පුළුවන් මේ වර්තමානයේ ඔය නොයෙක් ටෙලිනාට්‍ය ඉන්දියානු ටෙලිනාට්‍ය මේ දේවල් නරඹනවා බිල්ල කපනවා ගෙදර මැද සාලේ මැද්දේ ජනේලින් පල්ලෙහාට තල්ලු කරනවා ඒ වගේ දේවල් තමයි අපිට දකින්න හම්බෙන්නේ ඒ පවුල්වල. ඒ දේවල් අනුකරණය කිරීම අර ඒගොල්ලෝ ඇත්තටම නළු හැබැයි තමන් ජීවිතය කියලා කියන්නේ මේ නළුකමක් රංගනයක් නෙවෙයිනේ ඊට වඩා වැදගත් දෙයක්. ඒ වගේම තමයි දරුවෝ එක්කිනා දෙන්න තුන් දෙනා ඉන්න පවුල්වල මේ තරුණ අඹු සැමියෝ තමන්ගේ මව්පිය වගකීම වෙනුවට ඔවුන් තාමත් අර අර පෙමුතුන් පෙමතියන් හිටිය කාලේ වගේ යම් යම් විදිහට තරහ වෙන යාළු වෙන දේවල් ඒ මට්ටමටම කරගන්න ලැස්සෙලා තියෙනවා. හැබැයි මේ දරුවෝ ඒ දරුවෝ කියලා කියන්නේ තවත් තමන් වගේම ඒකකයක් කියන එක මේගොල්ලෝ අමතක කරනවා. ඒ නිසාම අර දරුවෝ බරපතල මානසික විඝාතයන්ට ලක් වෙලා තියෙනවා අපි දැකලා තියෙනවා. ඒ නිසා දෙමෝපියම් බවට පත් වුණාට පස්සේ තමන්ගේ සෙල්ලක්කාර ගති සමහර ලාවට තමන්ගේ හැඟීම් බොහෝ දේවල් පාලනය කරගෙන මේ සමාජයට තමන්ට ලොකු යුතුකමක් තියෙනවා හොඳ මානසික කායික නිරෝගී දරුවෙක් සමාජයට දායක කරන්න ඕනේ කියන හැඟීම දෙමව්පිය ඇති කරගන්න ඕනේ. ඉතින් මේ தত্ত্বය කොච්චර දුරට පිරිහා ගිහිලා තියෙනවද කියනවා නම් අර පරණ අම්මලා තාත්තලාගේ තිබුණු පවුල පිළිබඳව ඒ ගෞරවය වගකීම එත් එක්කම ඒ හරහා සමාජය තුළ ඔවුන් ගොඩනගාගෙන තිබිච්ච ප්‍රතිරූප සමස්තේ විදලා දාලා ඒ වෙනුවට අර සමහරවට අපි මේක කිව්වට කමක් නැහැ නිකන් අර සත්ව චර්යාවන්ට සතුන්ගේ චර්යාවේ මට්ටමට පත් වෙලා තියෙනවා දෝ කියලා අපිට හිතෙනවා. එහේ යමුදුන. ඊළඟට වැදගත් දේ තමයි මේ මද්ද්‍රව්‍ය මද්දීර භාවිතය. මේක හැමදෙරේ අපේ සමාජයේ තියෙන ලොකු ඛේද වාචකයක්. අපේ මිනිස්සු විශාල වශයෙන් මේ මද්දීර බොනවා. ඒක බොහොම ලොකු ක්‍රියාවක් හැටියට සලකනවා. ඒක මහා ගෞරවණීය වැඩක්. ඒක ආඩම්බර වැඩක්. මගුල් ගේක ඒක හරි ෂෝක් වැඩක් කියලා. දැන් බොන්නේ නැත්නම් නිකන් වැඩක් නෑ. දැන් බලන්න මේ වචන හදලා තියෙන හැටි. හිත හොඳ අය තමයි බොන්නේ. බොන්නේ නැත්තේ කුම්මැහියෝ. බොන අයගේ බොක්ක පිරිසිදු කියනවා. බොක්ක පිරිසිදු මං හිතා බොක්ක දිය වෙලා. ඔව්. ඒ වගේ හැමදෙරේ මේකේ තියෙනවා ලොකු ඛේද වාචකයක් මේ මද්දියර භාවිතාව පිළිබඳ. නමුත් මේකේ තියෙන දැවැන්තම ඛේද වාචකය තමයි දිගුකාලීනව මත්පැන් බොන මද්දියර බොන කෙනෙකුට එක්කනම් පවුල යන්නේ අර මං කියන 10න් 7ක් gedera තියෙනවා. ඒක ඊටාම ප්‍රබල කාරණාවක් ළමයිගේ මොළයේ වර්ධනයට. බුදුහාමුදුරුවෝ දේශනා කරන සුරාමේරේ පාලංච යෝනරං අනුයුඤ්ජති ඉද්දේව මේතස්මින් ලෝකස්මින් මූලං කණති අත්තනෝ. ඔය රහමෙර පානේ කරනවා නම් යම් කෙනෙක් ඔහු මෙලවදීම තමන්ගේ මුල කපා ගන්නවා කියලා. හරියටම. මුල කපා ගන්න. මුල කපා ගත්තන් පස්සේ ගහ වැටෙනවනේ. ගහ වැටෙනවා. පවුලම වැටෙනවා. පවුලම වැටෙනවා. පවුලම වැටෙනවා හැමෝටම. අපිට විනාඩි 5ක වගේ කාලයකින් මේ වැඩසටහන අද නිමා කරන්න සිද්ධ වෙන නිසා ඔබතුමා මම ඒ කරුණු 10 ඉවර කළා අපි අද ඉවර කරමු. ඊළඟට අපේ හැමෝටුනේ දැන් ඊළඟ එක තමයි මේ මානසික රෝගයක් තියාගෙන ප්‍රතිකාර ගන්න නැතුව ඉන්නවා නම් කවුරු හරි. ඔව්. දැන් ඔන්න අපේ හැමෝටුනේ දැන් මානසික රෝග කියන ඒවා විශාල සංඛ්‍යාවක් තියෙනවනේ. දැන් ඒකෙන් අපිට ඔය තනියෙන් කියෝන අය එහෙම ටික දෙනයි අපිට පේන්නේ. බහුතරයක් මේ අපිත් එක්ක ජීවත් වෙනවා. පෞරුෂ ක්‍රමතා හැටියට, විවිධ සරල මානසික ආබාධ හැටියට. ඒතර මේගොල්ලන්ගේ හැසිරීම් වල sannivedana රටාවන්ගේ සම්බන්ධතා පවත්වා ගැනීමේදී ඒගොල්ලෝ දැඩි ව්‍යාකූලයි. ඒතර මේව මානසික රෝග වල කැලී. ඒතර මේ වගේ අය හැමදෙරේ කසාද බඳිනවා, විවාහයට ඇතුල් වෙනවා, පාර්ලිමේන්තුවට යන්න පුළුවන්, ඉස්කෝලේට යන්න පුළුවන්. මේ හැමතැනම ඉන්නවා මේ කට්ටිය. රජයේ ආයතන වලට යනවා. තන මේගොල්ලෝ ගිහිල්ලා විශාල අවුල් කරනවා ඒව හැබැයි අර තනියෙන් කියවන්නේ අර මේ නැති නිසා හොයාගන්න බෑ මානසික ආබාධයක කැලි කියලා. ඔවුන් පිළිගන්නෙත් නෑ Tamanට මානසික ආබාධයක් තියෙනවා කියලා. ඒ නිසා දැන් මේ මානසික ආබාධ අඳුරගත්තොත් ඒවට ප්‍රතිකාර කරගත්තොත් අපිට පුළුවන් මේ දරුවන්ගේ මානසික ආතතිය අඩු. මොකද මානසික දැන් විශේෂයෙන් පෞරුෂ ක්‍රමතා තියෙන තාත්ත කෙනෙක් ගෙදර හිටියොත්
දැඩි විඩාවක් ඇති කරනවා ඒ ගෙදර පිළිවෙලට තියලා අම්මට ගහලා දැන් එහෙම ලොකු ප්‍රශ්න ඇති කරනවා ඊළඟ එක වැදගත්ම දේ අවසාන එක මම ඔබ වහන්සේට මතක් කරන්නේ මේ මේක ඊළඟ එක තමයි බන්ධනාගාරගත වෙච්ච කෙනෙක් ගෙදරක ඉන්නවා නම් ඒ ගෙදර දූලකාතතියට පත් වෙච්ච ගයක් හරි මම හිතනවා මේ දූලකාතතිය කරුණු 10 අපි අද කතා කළා දැන් අපේ අම්මලා සමහරට දැන් බය වෙලා ඇති අපේ ගෙදර මේකෙන් තුනක් තියෙනවා හතරක් තියෙනවා පහක් තියෙනවා දැන් මොලේ ඉවරයි දන්නේ නැහැ මගේ ළමයාගේ කියලා දැන් බය වෙනවනේ අපේ හාමුදුරනේ අපේ ප්‍රේක්ෂකයෝ නෑ මට දෙන්න තියෙන අවවාදය මේකයි ඔබ එසේ බය වෙතු නැහැ මොකද අර බුදුන් වහන්සේ කියනවා හාමුදුරනේ ඒක තැනක අර මේ අපි මේ සංසාරය ගැන ඔය බුදුන් වහන්සේද මොකක් හරි පොතක දන්නේ නැහැ මට මේක හොඳට වැදිච්ච තැනක් අර මේ සංසාරයේ ක්‍රියාවලිය හරියට තේරුම් ගත්තොත් හිසගිනිගත් මිනිහාසේ ඔබ වහන්සේ මේක පැහැදිලි කරලා චරේ යාදිත්ත සීසෝව හරියට හිසගිනිගත්තු කෙනෙක් ඒකට ප්‍රතිකර්ම කරනවා වගේ යන්න. එතකොට මම මේ දෙමව්පියන්ගෙන් ඉල්ලන්නේ දැන් ඔබ කරපු දේවල් ගැන පසුතැවෙන්න එපා දැන්. මොකද ඒක වෙලා ඉවරයිනේ. හැබැයි මොලේ ස්වභාවයක් තියෙනවා හාමුදුරනේ මොලේ නැවත ආපෝ සකස් වෙනවා. හරි පැනට එනවා. දැන් දෙමව්පියෝ කරන්න ඕනේ මොකද්ද? දැන් මේ 10 හඳුනාගත්තනේ. දැන් හිසගිනිගත්ත මිනිහා වගේ මේ 10 දැන් නවත්තන්න ඕනේ. මේ 10 තමන්ගේ පවුලෙන් අයින් කරන්න ඕනේ. ඉස්කෝලේ ටීචර් කෙනෙක් මේ 10 කොහෙද යරි දැනගත්තා නම් දැන් තමන්ගේ කටයි ඔක්කොම හදාගෙන මේ ක්‍රියාවලිය නතර කරන්න ඕනේ. ඒතර මේ සමාජයට පුළුවන් දැන් මේක හැමදෙම ලෝකේ ගොඩාක් පරිශ්‍රණ කරපු ශිෂ්ටයක්. අන්තර්ජාලයට ගියොත් මේ ළමාවී අන්තරාදායක අත්දැකීම් නැත්තම් ACES කියලා මේවට හඳුන්වන්නේ Adverse Childhood Experiences. මේක විශාල වශයෙන් ලෝකේ ශිෂ්ටය අධ්‍යයනය කළා පරිශ්‍රණ වාර්තා ගණනාවක් එක්ක ගොඩනගපු ආකෘතියක් මේක. ලෝකේ දියුණු රටවල් මේක නවත්තන්න මේක සමාජයෙන් නැතිකරන්න ලොකු මෙහෙවරක් කරන්න. ලංකාවේ හාමුදුරුවනේ මේක තාම කතා කරලවත් නැහැ අපි. මම හිතන්නේ අපි තමයි මේක මේ ඉස්සෙල්ලම කතා කළේ. ඉතින් ඒ නිසා අපි අද මේ වැඩසටහනේ අපි දැන් ඔන්න හඳුන්වලා දුන්න මේ 10. ඒතර මේ දෙමව්පියන්ට තියෙන ප්‍රධාන දේ තමයි මේ දරුවන්ගේ මානසික ආතතියදී මේ 10 ඉවත් කරන්න ඕන. ඒකෙන් අපි හිතන්නේ නැති සමාජ පරිවර්තනයක් වෙනවා. මේ සමාජ පරිවර්තනය ගැන ඊළඟ වැඩසටහනේ මම ටිකක් කතා කරලා මට හිතෙනවා අපි ඊළඟට අපි යමු අර අපේ මේ මානසික ආතති කලමනාකරණය කියන මාතෘකාවට. ඔව් වෛද්‍යතුමනි දැන් සමාජයේ ගත්තන් පස්සේ අපි බොහෝ වෙලාවට මේ දරුවන්ටම චෝදනා කර කර ඉන්න වැරදි චර්යාවන් දුර්වල චර්යාවන් අපි හිතමු සීට් කුරුටු ගන්නවා කපනවා බල්බ් බැල් දැක්කම කඩලා දානවා සරුම් කල් වලට නැත්තම් වෙසක් කුඩු වලට ගල් ගහනවා එහෙටිට ගත්තන් පස්සේ මේ යම් විශාල මානසික වෙනසක් වෙච්ච සමාජයක් හැටියට අපිට දකින්න ලැබෙනවා විශේෂයෙන් මේ දැන් ඉන්න තරුණ පරපුර දිහා බලුවෙන් පස්සේ විශේෂයෙන් ළමයි. ඒ ළමයි හදාගන්න බැරි තත්ත්වයටම පත් වෙනවායි කියලා කිව්වට ඔවුන් හදාගන්න පුළුවන්. හැබැයි ඔවුන්ට ඒ අවශ්‍ය කරන දෙමෝපියන්ගෙන් විය යුතු වෙනස ආදර්ශය ඒ වගේම ඔවුන්ගේ බලපෑම කොහොම වෙන්න ඕනද කියන එකයි ඔබතුමා මෙතනදී අද සාකච්ඡා කරන්න යෙදුනේ. ඉතින් මේක ඉතාමත් වැදගත් අපේ මේ සාකච්ඡාව දෙමෝපියන්ට මේක හදන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේගේ දේශනාව හැටියට ගත්තොත් උන්වහන්සේ පැහැදිලි කරන්නේ ඕනම කෙනෙක් සකස් කරන ක්‍රම තියෙනවා. ඒකෙදි සංහේන සුකමේන කියලා සැහැල්ලු එහෙමත් නැත්නම් බොහොම මිහිරි සුමට ක්‍රමවේද අනුගමනය කරන්න ඕනේ. හැබැයි සමහර ඉතාමත්ම විශේෂ චර්යාවන් තියෙන උදවිය ඉන්න පුළුවන් සමාජයේ. දඬුවම කියන දේවලුත් ඔවුන් වෙනුවෙන් යොදා ගන්න වෙනවා. අවශ්‍යයි. හැබැයි සියල්ලම්ම දඬුවමින් කටයුතු කළ යුතුයි සියල්ලම්ම දඬුවමින් හැසිරවිය යුතුයි පාලනය කළ යුතුයි කියලා කල්පනා කරනවා නම් ඒ හරහා සමාජයට මං හිතන්නේ හොඳ පණිවිඩයක් නෙමෙයි අපිට දෙන්න වෙන්නේ. ඒ නිසා අද දවසේ ඔබතුමාගේ මේ සාකච්ඡාව මුළුමහත් සමාජයේම වෙනස් කරන සාකච්ඡාවක් බවට පත්විය යුතුයි. මක් නිසාද? ළමයි කියලා කියන්නේ අනාගත ලෝකය. අනාගත රට අනාගත ලෝකේ සකස් කරන්න නම් ඔවුන් තුළ මේ නිවැරදි මානසික තත්ත්වයන් ගොඩනගාගත යුතුමයි. ඉතින් මේ මානසික තත්ත්වයන් ගොඩ නොනගුණොත් අපිට පෙනේ අනාගතේ මද්ද්‍රව්‍ය වලට බැහැ වෙච්ච අපරාධ වැඩි ඒ වගේම සමාජයට වෛර කරන එවන් පිරිසක් පහළ වීම ඇතිවීම. ඒ නිසා අද දවසේ අපේ වැඩසටහන අපි මෙතකින් නිමාවටපත් කරන්න බලාපොරොත්තු වෙනවා. සසර දනව්ව වැඩසටහන බොහෝ දෙනෙක් බෞද්ධ නාලිකාව හරහා නරඹනවා විතරක් නෙමෙයි විශාල ප්‍රයෝජනයක් ඔවුන් මේ හරහා ලබාගෙන තමන්ගේ ගැටලු අඳුනාගෙන සමහරවිට සමහරු ගැටලු කියලා තමන් එතෙක් තේරුම් නොගත්තු කාරණා පවා තමන් මානසික ගැටලු ඇති බව නොදැනගෙන සිටි උදවිය පවා ඒවා දැනගෙන ඒවට ප්‍රතිකාරප කරගත් අවස්ථාවන් අපිට මේ වැඩසටහනේ ආරම්භයේ සිටම වාර්තා වෙනවා. ඉතින් අද දවසෙත් මේ වැඩසටහන සුපෝෂිත කරන්නට අපිට සියලු සම්පත්දායකත්වය ලබා දුන්නු අපේ වෛද්‍ය චමින්ද වීරසිරිවර්ධන මැතිතුමන්ට අපි පුණ්‍යානුමෝදනා කරන ගමන්
ඔබට විශාල පුණ්‍ය කර්මයක් මේක හුදෙක් දරුවෙක් සකස් කරනවා කියලා කියන්නේ සමාජ කාර්යයක් පමණක් නෙමෙයි මහා පුණ්‍ය කර්මයක් ඒ පුණ්‍ය කර්මයට දායක වෙන්නට හොඳට හිතට ගන්න හැටියට සීපත් කරමින් දරුවාගේ ආතති වර්ධනය වෙන මේ සදාහන් කරපු කාරණාවන් 10 ඔබ ඔබේ පවුලේ තියෙනවා නම් ඒක ඉවත් කරගන්න කටයුතු කරන්න ඔබ පවුලේ එවන් ඇති වෙන්න හේතු කාරණාවන් තියෙනවා නම් ඒවා දුරු කරගන්න කටයුතු කරන්න එහෙම වුණොත් වටිනා සමාජයට හිතකර බෝසත් දරුවෙක් සමාජයට දායක කරන්න ඔබට පුළුවන්කම ලැබේ. එවන් බෝසත් දරුවන් සමාජයේ ලෝකයේ සුවපත් කරන දිනේ තමයි මේ සමාජයේ අපේක්ෂා කරන ඒ සැබෑ සුන්දරත්වයේ ගුණගෙන දවස. එදාට අපිට මේ සමාජයේ මහ පුදුම සිසිලසක් ඇති වෙයි. මේ ගිනිගත්තු ලෝකේ නිවන්න ඔබට පුළුවන්. ඒක නිවසෙන් පටන් ගන්න හැටියට ඔබට සිහිපත් කරනවා. හැමතෙරුවන් සරණයි.